අරගලය සම්බන්ධයෙන් දේශපාලකීන්ගේ මැදිහත් වීම ගත්තොත් බොහෝම ස්වල්ප දෙනෙක් හැරෙන්න ඉතුරු සියලු දෙනාගේ මැදිහත් වීම මේ පොඩි පොඩි තමන්ගේ වාසිතකා තමන්ගේ ප්‍රතිරූපය වෙනුවෙන් තමන්ගේ ඡන්ද වෙනුවෙන් මේ ගැන කතා නොකර මගහැර යා නොහැකි තැන් වෙනුවෙන් තමයි ඔවුන්ගේ මැදිහත් වීම තිබුණේ. ඒ අතරින් විශේෂයෙන්ම පාර්ලිමේන්තුවේදී අපි රාසමාණිකම්ම මතක් කරන්න ඕනි වගේම ඉන් එහා තැනකදී අරගලය වෙනුවෙන් මිනිස්සු වෙනුවෙන් කතා කරපු හිටගත්තු තර්ජනයන්ට මුහුණු දුන්නු කෙනෙක් තමයි හිරණිකා ප්‍රේමචන්ද්‍ර කියන්නේ. ඉතින් ඒ සම්බන්ධයෙන් ඒ මැදිහත් වීම සම්බන්ධයෙන් පුද්ගලිකව අපි තුළ තියෙන ආදරයක් සහ ගෞරවයක්. ඒ නිසා මම අද අපේ කතා බහට අපි එකතු කරගන්න හිතුවා. හිරණිකා බොහොම ගෞරවයෙන් ආදරෙන් පිළිගන්නවාද වැඩසටහන. අයිබෝන් මිස්සු. අපි දෙවෙනි පාරමේ හම්බෙමු. මුලින්ම අපි කතාවටෙමු. අපි මේ ගැන කන්ටෙන්ට් එකකුත් කළා. ඒ කියන්නේ අපි මේ ගැන මීට පෙරත් කතා කරලා තියෙන අවස්ථා ගණනාවකද හිරුණිකා අපිට හිතනවා රනිල්ගේ මේ මර්ධනය. මේක ටිකක් අමුදු තාලේ අර තරඳු කියනවා මේකට මර්ධන වසන්තය කියලා. මේ මර්ධන වසන්තය ගැන කතා කරොත් ඒ කියන්නේ රනිල් හිතනවා මේ මර්ධනයන් කරන්න කරන්න අරගලයේදී පෙනුණු ප්‍රධාන මුහුණු ක්‍රියාකාරී සමාජිකයින් මේ අයව විවිධ හේතු මත මේ අත්අඩංගුවට ගැනීම එක අපිට හිතනවා රනිල්ලා කියලා කියන්නේ පරණ දේශපාලනය කරන අයනේ. ඒකත් එක්ක ඒගොල්ලන්ට ඕමනයි තමන් දන්න ඉතිහාසය රිපීට් කරන්න. අපි අපේ කන්ටෙන්ට් එකකුත් කරා රනිල්ට ඕනේ විජේවීර කෙනෙක්ද. අර 88 කාලේ ඒ කාලේ තිබුණු කැරල්ලක්. ඒ කියන්නේ මේ මර්ධනය කරලා එක තැනකදී මිනිස්සු පුපුරන වෙලාවක් එනවනේ. ඒ තැනකදී මිනිස්සු ප්‍රජාතන්ත්‍රවාදයෙන් පිට තැනක ඉඳගෙන ඒ කියන්නේ මිනිස්සු ආයුත අතට ගන්න තැනකට මේක පත් කරන්න ඕනි වගේ අදහසක් මේ පරණ දේශපාලනය කරන රනිල් තුල තියෙනවයි කියලා අපිට හිතෙනවා. ඒ ගැන ම ඔතන කාරණා කීපයක් ගැන කියන්න ඕනේ. දැන් රනිල් රාජපක්ෂ ගැන කියන්න කලින් ගෝඨාභය රාජපක්ෂ ගැන කතා කරොත් එයාව මුළු ලෝකෙම සහ රටේ සියලු දෙනාම දැනගෙන හිටියේ හරිය මර්ධනකාරී නායකයෙක් විදිහට. එයා ආණ්ඩුව ගත දවස් ඉඳන් ට්‍රයි කරේ එයා එහෙම නෙවෙයි කියලා පෙන්නන්න. ඒ කියන්නේ එයාව මාධ්‍යවේදීන් අතුරුදහන් කෙරෙව්වා. එතකොට මාධ්‍යවේදීන් ඝාතනය කෙරුවා, යුද අපරාධවලට අණදුන වගේ නොයෙකුත් කතා කියපු කෙනෙක්නේ. එතකොට එයා ටිකක් අර ආරක්ෂක ලේකම් කාලේ කරපු දේවල් එයා ජනාධිපති වුණායින් පස්සේ එයා පොඩ්ඩක් අර ඉන්ටර්නැෂනලි, මොකද පිටරට තමයි එයාගේ ෆැමිලි එක ඔක්කොම මේ පවුලේ ඉන්නේ. එතකොට ඒ ප්‍රශ්නයි ඔක්කොමත් එක්ක එයා එහෙම නෙවෙයි කියලා හැම වෙලාවම පෙන්වන්න උත්සාහ කරා. ඒකෙම අනිපතව රනිල් රාජපක්ෂ. දැන් රනිල් රාජපක්ෂ එට මොනාද නොකිව්වේ? කියන්නේ යාට ලිංගික වශයෙන් එක එක චෝදනා අපිට ඒවා ඇත්තටම මම ඒක අනුමත කරන්න. හැබැයි ওই පොහොට්ටු වෙන හැම කෙනාම රනිල් රාජපක්ෂ ගැන පළවෙන්ටම කියපු කතාව තමයි එයාගේ සියලු දේ පැත්තක දාලා ලිංගිකත්වය තමයි අල්ලගත්තේ. එහෙම කියලා යාට දොස් කිව්වා, කොන්දපන් නැති නායකෙක් කිව්වා, මොකද මොනාද බටහිර රාජ්‍ය නටවන කෙනෙක් කියලා ඔය හැමදේම කියලා. ඒ වගේම තමයි ඒ කියන්නේ මෙයාව පෙන්වුවේ අර රාජපක්ෂලගේ සම්පූර්ණයෙන්ම අනික් චරිත විදිහට. එතකොට එයාට ඒකේ අනික් දැන් එයාට ඔප්පු කරන්න සිද්ධ වෙලා තිනවා එයා එහෙම නෙමෙයි කියලා. මොකද එයා ඉන්නේ දැන් පොහොට්ටුවේ කට්ටියත් එක්ක. ඒතර පොහොට්ටුවේ කට්ටියට හැම අවස්ථාවෙම අවශ්‍ය වෙලා තියෙන්නේ ඒගොල්ලන්ට වීරයෙක්. ඒගොල්ලන්ව බලා ගන්න, ඒගොල්ලන් වෙනුවෙන් කතා කරන, ඒගොල්ලන් වෙනුවෙන් පෙනී ඉන්න, ඒගොල්ලන්ව ආරක්ෂා කරන වීරයෙක්. ඒක තමයි මහින්ද රාජපක්ෂගෙන් ඒගොල්ල බලාපොරොත්තු වෙන මහින්ද රාජපක්ෂ කරෙත්. එතනින් එහාට ඒක ඒ මහින්ද රාජපක්ෂ කරපු දේ ගෝඨාභයගෙන් ඒගොල්ලන්ට බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වුණේ නැහැ. ඉතින් එතකොට ඒක එක්කත් එක්ක තමයි මේ අරගලයේ දුරදිග ගිහින් අවසානයේ ගෝඨාභය රාජපක්ෂ ගෙදර යන තැනටත්, ඔය මැතිඅ මිතුරුන්ගේ ගෙවල් පිච්චෙන තැන තරම් ප්‍රචණ්ඩකාරී තැනටත් ගියේ. එතකොට දැන් මේගොල්ලන්ට අවශ්‍ය මේගොල්ලන් රෙස්කියු කරගන්න ආරක්ෂකයෙක්. ඉතින් එතකොට ඒ ආරක්ෂකයා රනිල් රාජපක්ෂ කියන එක රනිල් රාජපක්ෂට පෙන්වන්න ඕනේ. ඒක නිසා තමයි ඔහු වැඩබලන ජනාධිපති ධූරය ගත්ත ගමන්ම ඔය ගෝල් ෆේස් එක උඩ ඔය හෙලිකොප්ටර් යන්න ගත්තේ. එතකොට ජනාධිපති වෙලා පැය 24ක් යන්න කලින් අරගල කරුවන් මර්ධනය කරන්න උන්ට පහර දෙන තත්ත්වයට වෙනකන් ගියේ. එතකොට මේ ඔක්කොම මෙයා මේ පොහොට්ටුවේ විශ්වාසය දිනා ගැනීම සඳහා පොහොට්ටුවත් එක්ක ඉස්සරහට එක දිගට වැඩ කරගෙන යනකොට ඔවුන් එකට වැඩ කරගෙන යන ක්‍රමයක් තමයි මේ හොයාගත්තේ කියලා මට හිතෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අනිත් පැත්තෙන් ඔහුගේ විශ්වාසය ඔහුව ජාත්‍යන්තරයේ කෙනියගේ ඔළුවේ ඇති අවුරුදු ගණනාවක් තිස්සේ ජාත්‍යන්තරයේ පිළිගත නායකයෙක්. මම මොන දේ කරත්
ජාත්‍යන්තරයේ මාව එහෙම අතමැරලා දාන එකක් නෑ වගේ එකක් සමහරට ඔළුවේ තියෙන්න පුළුවන් කියලා මට හිතෙනවා. ඒ කියන්නේ හැබැයි හිරුනිකා ඒ කියන්නේ ජාත්‍යන්තරයේ ගමන් කරන රටවල් එක්කනේ පුළුවන්. ඉතින් මේ වයසට ගිය මිනිස්සුනේ මේගොල්ලන්ගේ තියෙන ඊගෝ එක මේගොල්ලන් හිතන පතන විදිහ අපිට වෙනස් කරන්න බෑනේ. දැන් මට අවුරුදු 18ක 19ක ළමයෙක්ගේ හිතන පතන විදිහ අපිට ඔළුවට දාලා හොඳ දෙයක් බ්‍රේන් වොෂ් කරලා හරි ළමයා වෙනස් කරන්න බෑ. හැබැයි අවුරුදු 70 ගාණක් ගියපු මිනිස්සෙක් අවුරුදු ගණනාවක් තිස්සේ කරගෙන ආපු දේවල් කොච්චර දේවල් කිව්වත් අර එයා ගලක් වගේ. එයාට කොච්චර ගිහිල්ලා එයාට දේවල් කියන්න හැදුවත් එයා හිතන විදිහ අපිට වෙනස් කරන්න බෑ. ඒ හින්දා රනිල් රාජපක්ෂ කියන පුද්ගලයා මේ හදන්නේ මට පේන විදිහට එකක් මේ මර්ධනය කිරීම තුලින් එකක් පොහොට්ටුවේ තියෙන විශ්වාසය දිනා ගැනීම. පොහොට්ටුවට අවශ්‍ය දේ තමයි මේ කරන්නේ. අනික් පැත්තෙන් රනිල් රාජපක්ෂ කියන තරම් ප්‍රජාතන්ත්‍රවාදී මිනිස්සෙක් නෙවෙයි. ඒකට හොඳම උදාහරණය තමයි ඔහු UMP එකේ නායකයා වෙලා ඉන්නකොට අපි තමයි ඔහු ළඟින් ආශ්‍රය කරේ. මේ රටේ මිනිස්සු UMP කාර්යව ටික ඇරෙන්න, UMP එකේ කාඩ් එක ඇරෙන්න, අපි සියලු දෙනා ඇරෙන්න රටේ බහුතරය මිනිස්සු එයා කවුද කියන දැනගෙන හිටියේ නැහැ. ඔහු සෑම අවස්ථාවකම ජනාධිපති කෙනෙක් යටතේ හිටපු අගමැති කෙනෙක්. ඉතින් ට්‍රූ කලර්ස් පේන්න හම්බුන්නේ නැහැ එයාගේ ඇත්ත தත්ත්වය මොකද්ද කියලා. හැබැයි එක්සත් ජාතික පක්ෂේ නායකයා විදිහට එයා එක්සත් ජාතික පක්ෂේ හැන්ඩල් කරේ කොහොමද? ඒ විදිහටම දැන් මේ රට හැන්ඩල් කරන්නේ. එක්සත් ජාතික පක්ෂය ඇතුලේ ඉන්න කිසි කෙනෙක්ට යාට පෙරලා ප්‍රශ්නයක් අහන්න බෑ එයාගෙන්. එතකොට එයත් එක්ක කතා කරනකොට ආගියු කරන්න බෑ. කියන්නේ එයාට වඩා කැපිලා පේනවා වගේ නම් පක්ෂේ, කියන්නේ මෙයා නායකයා වුණත් අර තරුණ කෙනෙක් කැපිලා පේනවා වගේ නම් එයා එවලෙම බෙල්ල කපන සිස්ටම් එකක් තියෙනවා ඔක ඇතුලේ. ඒ සියලු දේ අපිටත් වෙලා තිනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ යම්කිසි හැමෝම සහභාගී වෙන උත්සවයක් කියලා. ඔහුට වඩා වෙනත් කෙනෙක්ට පිළිගැනීම තියෙනවා කියන්නේ ඒ උත්සවය ඇතුලේ. එයාට එකට හරියට ඉක්මනට තරහ යනවා. යාට ඉක්මනට හරි තරහ යනවා. මට ඒ අත්දැකීම් මමත් විඳලා තියෙනවා. ඉතින් මට හොඳට මතකයි මේ මම එයාගේ විදිහ තේරුම් ගත්තේ මම මේ වෙච්ච සිදුවීමක් කියන්නේ. මට මතකයි අපි යම්කිසි ඔහුට නැවතත් දින 52න් පස්සේ නැවතත් අගමැතිකම හම්බුනාම පොඩි රාත්‍රී භෝජන සංග්‍රහයක් තිබ්බා. ඒකේ ති මියුසිෂියන්ස් ගෙනල්ලා පොඩි පාටියක් වගේ. ඉතින් ඒ පාටියේදී ඩාන්ස් ෆ්ලෝ එකේ හැමෝම ආවේ තමුන්ගේ බිරිඳ හෝ සැමියාත් එක්ක දේශපාලඥයෝ. ඒගොල්ලෝ හැමෝම ඩාන්ස් කර කර හිටියා. මට මතකයි මාත් ඉතින් ඩාන්ස් කර කර ඉන්නකොට දැන් මේ ඩාන්ස් කියන අතරතුරේදී මෙයාට එකපාරට මෙයාට හිතුණා මේක නවත්තන්න ඕනේ කියලා. මෙයා ගිහිල්ලා බෑන්ඩ් එක ගගහ හිටපු කට්ටියට කිව්වා "Now enough. Good night." කියාගෙන සින්දුව නැවැත්තුවා. එයාට එක තැනකදී ෆෝකස් එක යාගෙන් බැහැරව වෙන තැනකට යනකොට එයා කැමති නැහැ. එතන ගොඩක් කට්ටිය මන්තිවර විනෝද වෙවි හිටියේ. ඉතින් ඒ වගේ ඒ ගතිගුණ යාගේ තියෙනවා. ඒක හොඳට බලලා තියෙනවා. ඔහුගේ මේ ඔහු නායකෙක් විදිහට ඔහුගේ සමහරක් ගති අපි අගය කරපු දේවලුත් තියෙනවා. ඒ වගේම මේ වගේ පැත්තකුත් තියෙනවා ඔහුගේ. ඒතර මේ පැත්ත තමයි දැන් මේ එළියට ඇවිල්ලා තියෙන්නේ. මොකද මේ පැත්ත අපි කවුරුත් ලංකාවේ මිනිස්සු දැකලා නැහැනේ. බලේ නැති තැනදී බලේ නැති තැනකදී ආ තමයි යාව ගේන්නම හැමෝම දඟලනවා. බලේ නැතිකොට අර තියෙන්නේ බලය තියෙනකොට මොලේ නැහැ, මොලේ තියෙනකොට බලේ නැහැ වගේ දෙයක් මෙතන වෙලා තියෙන. ඒතර රනිල් රාජපක්ෂ පක්ෂය කරපු විදිහට තමයි දැන් රට කරන්නේ. ඒතර පක්ෂය ඇතුලේ ආයට විරුද්ධව කවුරු හරි කතා කරොත් එහෙම අනුගමනය කරපු දේවල් කරන්න. අනිත් එක ඔහුගේ ඊගෝ එකට ගොඩක්ම වැදුනේ. මම පෞද්ගලිකවම දන්නවා. ඒ දැන් මම කිසිසේත්ම ඔහුගේ ගේ ගිනි තිබ්බ එක අනුමත කරන්නේ නැහැ. හැබැයි ඔහු කියලා තිබ්බ මේ ළඟ දවසක මේ ගේ මේ රටේ කිසිම කෙනෙක් දැනගෙන හිටින්නේ නැහැ. මේ ගේ ලෝකෙට පෙන්වුවේ හිරුනිකා සහ එයත් එක්ක ආපු කට්ටිය කියලා. අපි පළවෙනිද මේ ගේ ඉස්සරහට ගියා. මේ කියන්නේ ගේ ඉස්සරහා ෆ්ලවර් රෝඩ් කියලා කිව්වට ගේ කොතනද කියලා කිසිම කෙනෙක් මං අන්න ඔබන් එතන කොච්චර එතනම පේනව නේද රනිල් රාජපක්ෂත් පාක්ෂිකයත් අතර තියෙන දුරස්ථභාවය. දැන් මහින්ද රාජපක්ෂ මොනා වුණත් මැදමුරණ කියලා කියන්නේ එයාගේ ගේ කියන එක මුළු රටේ භාගයටත් වැඩිය මිනිස්සු දන්නවා. මම එයාට හොඳක් කියනෝ නෙමෙයි, එයාගේ දේශපාලනේ එක. හැබැයි රනිල් වික්‍රම රාජපක්ෂ කියන පුද්ගලයා අවුරුදු 40 ගානකටත් වැඩිය පාර්ලිමේන්තුව නියෝජනය කරපු කෙනාගේ ගේ කොහෙද තියෙන්නේ කියලා රටේ එයාගේ පාක්ෂිකයන්වත් දන්නේ නැහැ. එයාගේ පාක්ෂිකයන්වත් දන්නේ නැහැ. එතකොට කොච්චර දුරස්ථභාවයක්ද තියෙන්නේ මිනිස්සුත් මේ දේශපාලඥයොත් අතර. ඒතර එයා කියලා තිබ්බා මේ ළඟදී මේ හිමික පෙන්නුවේ හිරුනිකානේ මේ ගේ කියලා. එතකොට ගේ ගිනි තිබීම නම් කිසිසේත්ම අපිට අනුමත කරන්න බෑ. ඒ කෙසේ වෙතත් ඔහුගේ ඊගෝ එකට වැදිච්ච ලොකුම පහර තමයි මේ ගේ ගිනි තිබ්බ එක. මොකද මම පෞද්ගලිකවත් දන්නවා ඔවුනේ ඒ නිවස අලුත් වැඩියා කරා මේ මීට අවුරුද්දකට දෙකකට විතර කලින්. ඒ අලුත් වැඩියා කිරීමේදී ඔහුගේ බිරිඳ තමයි ගොඩක් එකට මහන්සි වුණේ ඇත්තටම. එතකොට ඔහුට මොන දේ වුණත් ඔහුගේ බිරිඳට රිදෙන තැනදී
ඒක උර දරා ගන්න බෑ. ඒක මං හොඳටම දන්නවා. ඒ කියන්නේ ওই මොන දේ කවුරු මොනක්වත් උන් දෙදෙනා ඉන්නේ හොඳ මේ අලු දෙන්නෙක් වගේනේ බිරිඳයි ඔහුයි දෙන්න අතර. එතකොට බිරිඳට කොහරි තැනක රිදෙනවා නම් ඔහුට ඒක දරා ගන්න බැරි දෙනවා. මොකද මං පෞද්ගලිකව දන්නවා කොච්චරක් යාගේ නෝනා ඒකට මහන්සි වුණාද ඒ ගේ හදන්න. අලුතින් ෆර්නිචර්ස් ගෙනල්ලා අලුතින් කොහොම සියලු දේ මේ අර කලමනාකරණය කරලා මොකද ඕක නිකම්ම නිකන් නිවසක් විතර තිබ්බ ඕක හෝම්ලි ෆීලිං එකක් ආවේ ඒ බිනිඳ හමුවීමෙන් පස්සේ ඔහුට. ඉතින් ඒක ඔහුගේ ඔළුවේ හරියට වැඩ කරනවා. ඔහුට ජීවිතේ ගොඩක්ම තරහ යන සිද්ධි කීපයක් දෙන එකක් සිරිකොත් ඉස්සරහට ගල් ගහපු එක. තාමත් ඔළුවේ වැඩ කරන තරහක් ඒක. දෙවැනි එක සජබෙ හැදීම. පක්ෂේ කැඩීම. පක්ෂේ ඒ තරහ කවදත් යාගේ කවදර දවසක ඒකට පලිය ගන්නේ සජබෙන් සජබෙට UMP එකට වෙච්ච දේ කරලා. يعني සජබෙන් කට්ටිය ගලවලා නැවතත් UMP එකට අරගෙන සජබේ සජිත් ප්‍රේමදාස තනි කරොත් එයාගේ මිෂන් එක කම්ප්ලීට්. තුන්වෙනි එක නිවස ගිනි තැබීම. ඉතින් මේ ඔක්කොම පෞද්ගලිකයිනේ. මේකක්වත් පෞද්ගලික ඊගෝ එකට වැදිච්ච දේවල් මේ තුනම. ඉතින් මේක නිසා දැන් ඉන්නේ හරි තරහින්. මේ අරගල කරුවන් එක්ක ඔහු ඉන්නේ විශාල තරහකින්. ඉතින් ඔබ කියපු දේ වෙනවා. ඒකයි මම කියන්නේ දැන් ඔබ කියපු දේ තමයි කැරකිලා කැරකිලා එතනට එන්නේ. දැන් රාජපක්ෂවරුන්ට අවශ්‍යයි ඒක. රාජපක්ෂවරුන් ඉතිහාසයේ පුරා අරගෙන බලන්න. ඔවුන් කවදාවත් ඔවුන් හැමදාම අර්බුදයන් නිර්මාණය කළා දේශපාලනයට ආපු කට්ටිය. 2005 ගත්තත් 2009 ගත්තත් මුලින්ම විකුණන් කැවි යුද්ධේ ඊළඟට ඊට පස්සේ එතනින් එහාට ගොඩ අපි රාජපක්ෂ පාස්කු ප්‍රහාරය දැන් අර දෙයියන්ගේ පිටින් යම්කිසි හොඳ දෙයක් මේ අරගලේ නිසා වෙලා තිනවා. දැන් ඒගොල්ලන්ට ජාතිවාදී ආගම්වාදී අවසන්නත් බෑ. වෙන කිසිම පේනතෙක් මානක කිසි තැනක මුකුත් බෝම්බයක්වත් ගමට සර්වයිවල් සර්වයිව් වෙන්නේ කිසිම දෙයක් නෑ. කියන්නේ බෝම්බයක් පිපිරෙන්නෙත් නෑ පේනතෙක් මානක හරිම සාමකාමී විදිහේ අරගලෙත් කරගෙන ගියේ. එතකොට පේනතෙක් මානක මුස්ලිම් දෙමළ විරෝධය සිංහල විරෝධයක් ඇති දැන් මොකද කරන්නේ දැන්? දැන් ඊළඟට මොන ටැග් ලයින් එකත් එක්කද දේශපාලනයට කෙලමිකුළු ඡන්දෙකට යන්නේ? එතකොට කොයි විදිහට රට බේරගන්න ටැග් ලයින් එක හදාගන්නේ? ඊතංගට ඒගොල්ලෝ රට බේර ගන්න හදන්නේ අරගල කරුවන්ගේ. ඒ කියන්නේ ඊළඟට ටැග් ලයින් එක කවදා හරි දවසකේ රට අස්ථාවරයට පත් කරගත්ත ආයුධ අතරගත් මේ විප්ලව කරුවන්ගෙන් රට බේරගමු. කී වගේ ටැග් ලයින් එකට එන්න තමයි මේ උත්සාහ ගන්න. ඒ අනුව ඒකට මම ඇතුළු ඔබ ඇතුළු ඔය සමාජ මාධ්‍ය ක්‍රියාකාරීන් ඇතුළු මේ අරගලයට සම්බන්ධ වෙච්ච සියලු දෙනාම එක තැනකට කොටු කරනවා. ඒ කොටු කරන්නේ ඔබ අර කිව්වා වගේ අන්තිම මොහොත වෙනකම් මේක හිර කරලා කොයි වෙලාවක හරි අපේ මිනිස්සු ආයුධ අතට නොගත්තත් ඒ කියන්නේ මොන තැනකින් හරි එක ආයුධයක් දෙකක් එහෙම නැත්නම් ගල් කැටයක් හරි අතට ගන්න කෙනා ඉන්නවනේ ඒ ඔක්කොම බැර කරනවා. මෙච්චර කාලයක් කරගෙන ආපු මේ හොඳ දේවල් ඔක්කොම එතනට බැර කරලා ඊළඟට උත්සාහ ගන්නවා අරගල කරුවන්ගෙන් රට බේරගමු කියන තැනට මේ අරන් යන්න හදන්නේ. ඒකට තමයි මේ සියලු දෙනාව නොයෙකුත් දේවල් දැන් බාන්න ඊයේ පෙරේද මාව රෙස්ට් කරන්න කියලා හිතාගෙන නඩුවක් දාන්න හැදුවා. බී රිපෝට් එකක්වත් හරියට හදාගන්න බැරි මිනිස්සු. ඒ කියන්නේ අපි එදා ජනාධිපතිගේ ගේ ඉස්සරහට ගිහිල්ලා අපිව පොලිස් අපමත නිදහස් කරානේ. එතකොට නඩුවක් දාන්න ඕන නම් අපිට දෙන්න ඕනේනේ සිතාසියක් දෙන්න ඕනේ නඩු දිනයක් දාලා. ඒ මුකුත් නැතුව අතරමැදදී එක පාට මේගොල්ලන් තීරණය කරනවා නඩුවක් දාන්න කියලා. අපි කූරුවටවත් ඇත්තට විත්ති කූරුවට නැග්ගේ නැහැ. මොකද බී රිපෝට් එකක් නැහැ. ඉතින් ඒ අනුව මේගොල්ලන් අවසානයේ තීරණයකට ආවේ මට නම් දාලා තිබ්බේ පොලිස් නිලධාරින්ව සපා කෑම කියලා. ඇත්තට මං හැපුවා. හපන්න හේතුව වුණේ මාව පිරිමි ගොඩක් තමයි උස්සගෙන යන්න ගියේ. ඉතින් එහෙම උස්සගෙන මාව බස් එකට විසි කරන්න බැහැනේ. ඒක ක්‍රමවේදයක් තියෙනවානේ කාන්තාවෝ සහ පිරිමි. හැබැයි පිරිමි තමයි වැඩි හරියක් හිටියේ. ඒ අනුව මම හැපුවා ඇත්තටම. ඒක තමයි දැන් මට දාලා තියෙන චෝදනාව. ඒ කෙසේ වෙතත් අපි නම් ওই කිසි දෙයකට අපි ඕන දෙයකට මුණ දෙන්න ලෑස්තිලානේ මේ දේවල් පටන් ගත්තේ. හැබැයි වැඩේ තියෙන්නේ මට මේක භයානක තත්ත්වෙ එන්නේ මේගොල්ලන් ඊළඟ ඡන්දෙකදී අපිව තමයි ජාතික හතුරු කරන්නේ. කියන්නේ අපිව තමයි රටේ හතුරු බවට පත් කරන්නේ. හරියට JVP කාලේ 89 ඒ කාලේ කරා වගේ. මොකද දැන් රටේ අපිට හොඳයි කියපු පිරිසම දැන් අපිට බයිනවනේ. දැන් බලන්න අපේ මේ මම හැම වෙලාවම කියන්නේ කොළඹ සමාජයේ යමක්කමක් කරගන්න පුළුවන් එලීට් කණ්ඩායම. දැන් මේ මිනිසුන්ට මේ පහුගිය කාලේ අරගලයක් තිබ්බදවත් මතකද? ඔව් අපිත් ඒ ගැන කතා කරන්න ඕනේ. එතකොට මේ මිනිස්සුන්ට දැන්
කෝට ක්‍රමයට හරි QR ක්‍රමයට හරි තෙල් ටික හම්බ වෙනවා ගෑස් වල ප්‍රශ්නයක් නැහැ. දැන් අරගල නැහැ. දැන් මට මේ ඊයේ පෙරේද හරි කනගාටුදායක ඒක දැක්කම ඔය මේ ඕක අරගලේ වෙනුවෙන්ම නිරන්තරයෙන් සමාජ මාධ්‍ය හරහා Facebook හරහා කතා කරපු එක්තරා පුද්ගලෙක් දාලා තිනවා මැයි 9 මහින්ද ගියා, ජූනි 9 බැසිල් ගියා, ජූලි 9 ගෝටා ගියා, අගෝස්තු 9 අරගලේ ගියා කියලා. කියන්නේ අරගලේ වෙනුවෙන්ම කතා කරපු මිනිස්සු. අපේ එලිට් එක ආත්මార్థකාමී. හරිම ආත්මార్థකාමී. මොකද ඒගොල්ලන්ගේ වැඩ ටික දැන් සිද්ධ වෙලා ඉවර නේ. හැබැයි මේ එලිට් එකත් අද මේ මොනා හරි කරගෙන මේ අද මේ ඩීසල් QR ක්‍රමයට හරි පොඩ්ඩක් හරි ඩීසල් ටික ගන්න අරගලේ ප්‍රතිඵලයක් විදිහට. හැබැයි අරගලේට ඔය එලිට් කට්ටිය ගිහිලි වෙලා බෝඩ් උස්සන්කේට අද දැන් අත්තරංගුවටපත් වෙන්නේ අර අරගලයේ වෙනුවෙන් එළියට බහැලිවර වෙලා ගියපු අර තරුණ කණ්ඩායම. එහෙනම් ඒගොල්ලන් වෙනුවෙන් කතා කරන්න බැරි නම් මෙච්චර කාලයක් මේ මිනිස්සුත් හරි ආත්මార్థකාමී තමුන්ගේ වමනාවල් වෙනුවෙන් විතරනේ කෑගහන්නේ. ඒ කියන්නේ හෙරුණු කමිනිසුන්ගේ ප්‍රශ්න. අනිත් එක තමයි අනිත් එක අරගලයේ කියන දේ දැන් ඔය ගෝල් ෆේස් එකෙන් අයින් වුණාට ඔයාගේ හිතෙත් අරගලයක් තියෙනවා, මගේ හිතෙත් අරගලයක් තියෙනවා. තාම හිතේ අරගලයේ උඩාරන් ටික ගැලෙව්වයි කියලා. උඩාරන් ගැලෙව්වයි කියලා හිතේ තියෙන අරගලේ නවතින්නේ නැහැ. අනිත් එක සැප්තැම්බර් මාසෙ වෙනකොට මේ සියලුම ඔය සෙල්ලම් ඉවරයි. කොහෙද මට කියන්නකෝ, එක ෂිප්මන්ට් එකක් ඇවිල්ලා ඕඩර් කරලා තියෙනවද මේගොල්ලන් තව නැවතත් ඉස්සරහට ඉන්ධන ලැබෙනවයි කියලා. දැන් මේ ඔක්කොම QR ක්‍රමයට හරි චුට්ට චුට්ට රුපියල් 7000 ගානේ 9000 ගානේ රුපියල් 5000 ගානේ ওই ඩීසල් ටික ගහලා ගාලා ඉතුරු කරන් මේක බිඳුවක්වත් නැති වෙන අවස්ථාවක් වෙන සැප්තැම්බර් වෙනකොට. එතකොට ආයසරයක් මේ ඔය කොළඹ 7-5 ඉන්න එලීට් කණ්ඩායමට ආය ඇස්සරේ. එතකොට ආය අරගලේ ඕන වෙයි. හැබැයි එතකොට ඒගොල්ලන්ට අරගලේ කරන්න තැනක් නැහැ. ඒගොල්ලන්ට අරගලේ මතක් වෙනකොට අරගලේ අයින් කරගෙන ගිහිල්ලා කෝල් ෆේස් එකකින්. එතකන් ඒගොල්ලෝ මුකුත් කිව්වේ නැහනේ. දැන් බලන්න ගෝඨාභය රාජපක්ෂගේ ගේ ඉස්සරහට යනකොට මට හුරේ දාපු ඔය මම මේ කියන ඔය කණ්ඩායම්ට හරියට රිදුණානේ මං රනිල් රාජපක්ෂගේ ගේ ඉස්සරහට යනකොට. ලොකු ප්‍රශ්නයක් නෙවෙයිද ඒක? ගෝඨාභය රාජපක්ෂගේ ගේ ඉස්සරහට යනකොට, මිරිහානි ගේ ඉස්සරහට යනකොට ජාතික වීරවරි රටේ නැති දේවල් කියපු මිනිස්සු රනිල් රාජපක්ෂගේ ඉස්සරහ යන රපෝ එක හරි කැත වැඩක් කරේ. මේ මිනිස්සයා පාඩුවේ තමුන්ගේ ගේ ඇතුළට වෙලා ඉන්න මිනිස්සෙක්. එළියාගේ නෝනටත් අසනීපකාරයෙක්. ඒ නෝනා වුණත් හරි පාඩුවේ ඉන්න එක්කෙනෙක්. එහෙම කරපු එක වැරදි. වැදගත් පැත්තක වැදගත් මිනිහෙක්ගේ ක්ලාස් එකේ උතන තනිකර පන්ති ප්‍රභේදයක් නේ තියෙන්නේ. පන්ති ප්‍රශ්නයක් නේ තියෙන්නේ. හරි ගෝඨාභයගේ ගේ ඉස්සරහට යනකොට තරහ යන්නේ නැති මිනිසුන්ටයි රනිල්ගේ ගේ ඉස්සරහට යනකොට තරහ යන්නේ. හේතුව යාගේ ගේ තියෙන ෆ්ලවර් රෝඩ් එකේ. ඒ ෆ්ලවර් රෝඩ් එකේ වටේ ඉන්නේ වෙනම ක්ලාස් එක මිනිස්සු. ඒ මිනිස්සුන්ට ගොඩක් රිදෙනවා මෙතන මේ ක්ලාස් ප්‍රශ්නයක් තියෙන්නේ. එහෙනම් රනිල් වික්‍රමසිංහ, රනිල් රාජපක්ෂගේ මහත්මයාගේ නෝනා වගේම නිහඬ චරිතයක් තමයි ගෝඨාභය රාජපක්ෂගේ නෝනා. මෙතන නෝනා මේ ගේ දෙයක් අල්ලගෙන මේ වෙන වෙන වටේ කතා කිව්වට ඇත්තම ප්‍රශ්නේ මේගොල්ලන්ට රිදිලා තියෙන්නේ මේගොල්ලන්ගේ ක්ලාස් එකේ ප්‍රශ්නයක් මෙතන තියෙන්නේ. ওই ක්ලාස් එක කාලයක් තිස්සේ ওই ක්ලාස් ප්‍රශ්නේ අපේ පක්ෂය ඇතුලේ තිබ්බ. අපේ පක්ෂේ ගොඩාක් ඉන්න සමාජිකයන්ට මොනා වුණත් රනිල් ඉස්සරහට රනිල්ට මූණ්ඩ බයින්න බෑනේ. අපේ දැන් තාම SJB එකේ ඉන්න ගොඩක් නායකයෝ සමහරු කතා කරලා සමහරුන්ට කියලා තිබ්බ හිරුනිකා රනිගේ ගීසරාට ගිහපේ වැරදි කියලා. මේ අපේ SJB කට්ටිය. ඒකට හේතුව තියෙන්නේ මේ රදල ගතිය. මේ රදල මේ රදල ගතියත් එක්ක රනිල් රාජපක්ෂ කාලයක් තිස්සේ අපේ පක්ෂේ ගොඩාක් අයව පාගගෙන හිටියා. ඒකෙන් වෙන පක්ෂයකට ආවත් ඒගොල්ලන්ට ඒක ගැලවීමක් නැහැ. ඒකට ගැලවීමක් නැති හේතුව ඒගොල්ලන්ට අර රනිල්ගේ තියෙන පර්සනැලිටියකට බයක් නෙවෙයි මේ තියෙන්නේ. එයාගේ තියෙන අර බෑග්ග්‍රවුන්ඩ් එකේ අර ක්ලාස් එකේ බයක් තියෙන්නේ. ඉංග්‍රීසි කතා කරනවා, රෝයල් කොලෙජ් ගියා, වෙනමම එලීට් කණ්ඩායමක් ආශ්‍රය කරන්නේ, නෝනා මහාචාර්යවරියක්, එතකොට අර පරණ පොෂ් ෆැමිලි එකක්. ඔන්න ඔතන ප්‍රශ්නයක් මෙතන මේ අපේ රටේට වෙලා තියෙන්නේ. කියන්නේ අපේ පක්ෂයටත් වෙලා තියෙන එක. අපේ පක්ෂේ ගොඩක් අයට මම ওই ගේ ඉස්සරහට ගියපු එකට තරහ ගියොන් ඔය හේතුව හින්දා. ඇහුවම මොකද්ද හේතුව කියලා විශාල හීනමානයක්. ඉතින් ඔය කාටවත් දැන් බලන්න කොච්චර රනිල් රාජපක්ෂට මීඩියා ඉස්සරහ බැන්නත් කිසිම කෙනෙක්ට බෑනේ මූණට මූණ ගිහින් කතා කරලා බයින්න. දැන් බලන්න එදා මේ ජනාධිපතිගම ගත්තම කී දෙනෙක් ඇඹරියඹ කියලා අත දෙනවද? අඩුම ගානේ අර කියපු දේවල් මතක නම් අඩුම ගානේ මේ නොගිහින් ඉන්න එපැයි. මං කියන්නේ අන්න ඒකයි. ඒ කියන්නේ ඔන්න ඕක තමයි මට ගැළපෙන්නේ නැත්තේ. මට ඕක හරියන්නේම නැහැ ඔය ක්‍රමවේදය. කියන්නේ මම කාට හරි කෙනෙක්ට ප්‍රසිද්ධියේ මම ඕන කෙනෙක්ගෙන් අහලා බලන්න ප්‍රසිද්ධියේ බයිනවා නම් මම ප්‍රසිද්ධියාව විවේචනය කරනවා නම් මට බෑ
මම දැන් ඒක ඒක වැරද්දක් වෙන්න පුළුවන් සමහරට මට බෑ නැවතත් ඒ පුද්ගලත් එක්ක එක තේමේසක ඉඳගෙන ආගේ තොරතුරු කතා කරන්න. සමහරට ඒක මගේ මැචියුරිටි එකේ ප්‍රශ්නයක් හරි මිනිසු කිනව දේශපාලනේ හතුරුත් නැහැ මිතුරුත් නැහැ කියලා. හැබැයි මට ඒක මූණ බලන් කරන්න බෑ. දැන් මම නිරන්තරයෙන් ගිනව අපි මම කියන්නේ රනිල් වික්‍රමසිංහ රනිල් රාජපක්ෂත් එක්ක දේශපාලනය කරා. මම යාව අතහැරලා ආවට පස්සේ ආයෙ මට ඕන වෙන්න හේතුවක් නැහැ. මං ඒ හැම දැන් මහින්ද රාජපක්ෂත් එක්ක දේශපාලනය කරා. ඔහුගේ නොගැලපෙන තැන් තිබ්බා. අතහැරියා නම් ඊට අතහැරියා එතනින් එහාට ආයෙ ඔහුත් එක්ක ගමනක් යන්න හැකියාව නැන්නේ. දැන් මං කියන්නේ හොඳ කියක ඉඳලා බයිනවා වගේ නෙමෙයි බැන බැන ඉඳලා හොඳ කියන්න බෑ. ඒක කිසිසේ ඒ කියන්නේ නරකක් දැකලා ආයෙක ඒක ඩිෆෙන්ඩ් කරන්නේ කොහොමද? මම කියන්නේ අන්න ඒකයි සමහරට මට ওই සමහරක් දේවල් ගැලපෙන්නේ නැතුව ඇත්තේ. ඒ කෙසේ වෙතත් ඔබට මම ඉස්සලා කිව්වා වගේ අපි නොයිකුත් මාතෘකා දැන් කතා කරා. පළවෙනි එක ඔබ අහපු ප්‍රශ්නෙට හරි ආයෙ පළවෙනි ප්‍රශ්නෙට ගියොත් එහෙම පැහැදිලිවම මේ අරගලයේ මේ අපි අරගලයක් කරලා අපි සියලු දෙනා මේ දැන් අරගල කරුවන් විදිහට නම් වෙලා ඉන්නවනේ. අපිව ඉතාමත් කෙටි කාලයක් ඇතුළතදී මේ රටේ අරගලය කර කර හිටපු කටි ෆැසිස්ට් විප්ලවවාදීන් කර කර කරේ නැත්තම් ඒ රනිල් රාජපක්ෂ නෙවෙයි. එහෙම කරන්න ඉඩ නොදෙන්නයි කියන එකයි තමයි මම ඉල්ලා සිටි මේ සමාජයෙන්. ඒ කියන්නේ අපි සියලු දෙනා කරපු ලක්ෂ සංඛ්‍යාත කෝටි සංඛ්‍යාත මිනිස්සු හැමෝටම එළියට බහින්න බැරි හිඳ තමයි කීප දෙනෙක් එළියට බැහැලා 10,000ද 20,000ද එළියට බැහැලා මුල් කාලේ මේක මේ තැනකට ගෙන ආවේ. ඒ හැම කෙනාම මේ තැනකට ගෙන ආවේ ඔබ කෝටි ඒ ගාණක් වෙනුවෙන්. හරිද? ඔබ සියලු දෙනා වෙනුවෙන්. හැබැයි හිරබත් කනකොට ඔබ කාටවත් යන්න වෙන්නේ නැහැ. අපිට තමයි යන්න වෙන්නේ. හැබැයි අපි ලබාගෙන දීපු ජයග්‍රහණ අද මොනා වුණත් පෙට්‍රල් ටික ගිහලා අර යන්න බැරි වෙච්ච ගමන් ටික යන කට්ටිය ගෑස් එක තියෙන කට්ටිය මේ හැම ජයග්‍රහණයක්ම මේ අරගලයේ ප්‍රතිඵලයක්. ඒතර මේ ජයග්‍රහණ භුක්ති විඳින ගමන් ඔබට මේ ජයග්‍රහණ ලබා දීපු අරගල කරුවන්ට ඔබ කියනවා නම් හොඳ වැඩේ මුන්ට මෙහෙම වෙලා මදි කියලා. ඉතින් දේශපාලන දැනුම අහනවනම් ඒක තමයි ඔවුන්ගේ තියෙන දේශපාලන දැනුම අහනවනම් ඔබම හිතලා බලන්න ඔබේ මේ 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 හදවතට තට්ටු කරලා බලන්න. ඉතින් අපි අරගල කරලා මොනවද ගෙදර ගෙන යන්නද හිමි? ඒක තමයි. දැන් මට ජූඩි බබාලා 3 දිනක් ඉන්නවා. ලොකු රිස්ක් එක ගන්නෙ. අර ජනාධිපතිගේ ගේ ඉස්සරහට ගියපු වෙලාවක එක තුවක්කුවක් හරි ඉස්සුණා නං. හරිද? ඒක අපි ඒව නොදැන නෙවෙයි ගියේ. දැන් අපි මම මිරිහානේ ගේ ඉස්සරහට යනකොට තුවක්කු තියාගෙන හමුදාවේ මිනිස්සු හිටියා. ඒ හමුදාවේ කට්ටිය පොලිසියට වඩා ඔවුන්ගේ හැසිරීම වෙනස්. ඔබ දන්නවනේ. ඔවුන් පැනික් වෙච්ච ගමන් ඔවුන් ගන්නේ තුවක්කුව. ඒ වෙලාවේ මොන හේතුවකටද මන් දන්නේ ඔවුන් තුවක්කුවට අත එක මන් දැක්ක මගේ ඇස් දෙකට දැක්ක හමුදා නිලධාරියෙක් මෙහෙම උස්ස ගන්නවා. මම හිතුවා හරි ඉවරම තමයි කියලා. හැබැයි වෙලාවට මුකුත් උනේ නැහැ. ඉතින් එතකොට ඉතින් ගියන් මගේ කතාව ඉවරයිනේ. දැන් මම කියන්නේ මේ මම විතරක් නෙමෙයි මේ තරුණ ළමයි ඔය විශ්වවිද්‍යාලවල ළමයි ජීවිතේ ගොඩාක් තව දුර යන්න තියෙනවා. මේ හරිනම් මේක මර්ධනය කරන එක නෙමෙයි වයසක උන්දලා ටික තේරුම් ගන්න ඕනේ හේත් එකම දේ තමයි මේක හරි ලොකු ලස්සනක් තියෙනවා මේකේ. මේ තරුණ ළමයි මෙච්චර කාලයක් අපේ රටේ ඔහේ ඔය පෙන්නන ටෙලි නාට්‍ය පස්සේ ගිහිල්ලා හින්දි ෆිල්ම් ටික පස්සේ ගිහිල්ලා ඔය රැප් මේ හිප් හොප් පස්සේ ගිහිල්ලා නිකන් ඔය රස්තියාදුක ගහ හිටපු ළමයි පවා මම මේ කියන්නේ අනාගතයක කිසිම සැලසුමක් තිබ්බේ නැති ළමයි පවා මේ අරගලේ වෙනුවෙන් ආවා. ඒක හොඳ දෙයක් නෙමෙයිද? දේශපාලනේ කවදාවත් කතා ගෙවල් වල තියා කතා කරන්න නැති ළමයි දේශපාලනය ගැන කතා කරන්න ගත්තා. YouTube channel බලන්න ගත්තා. Facebook බලන්න ගත්තා. ඒ කියන්නේ දේශපාලනය කියන දේ ගැන සක්‍රීයව කතා කරන්න හරි ගත්තා. A level ළමෙක් A level ඉවර වෙච්ච ගමන් කිසිව ආතප්පුත නැතුව ඔහේ ඇවිදවිදි තිබු ළමයි එක තැනකට රොක්කුණා. එතකොට මේ ඉන්න වයසක උන්දලා හිතන්න ඕනේ නේද අපෙන් පස්සේ ඉන්න සමාජයේ අද S2 අරගෙන හරි දැන් ඕපන් වෙලා තින්නේ මේ ළමයි මේ අරගලයේ කරලා ඉවර වෙලා මෙතනින් එහාට මේ අපි අපේ ඊගෝ එකට වැදිච්ච නිසා අපි තරහ ගන්න එක නෙමෙයි මේ ළමයින්ට සපෝට් එක දෙන්න ඕනේ. මේ හරි ලොකු දෙයක් නෙමෙයි. මේ ලොකු මේ සමාජයේ ඔක්කොම හොඳට දැනුවත් වෙච්ච පිරිසක් බවට පත්වෙන එකම මේ රටේ අනාගත වෙනින් කොච්චර ලොකු දෙයක්ද? මේ විදිහට බය නැති කණ්ඩායමක් අපි හදාගත්ත එක කිසිම දේශපාලයක් ඉස්සර දේශපාලඥයෝ ඉස්සරහා ලියුම් අරගෙන රස්සාවල් ගන්න ගියපු මිනිස්සු අද දේශපාලඥයෝ දැක්කම හූකින සයිස් එකට වෙනා වගේ කොන්ද අනිත් පැත්තට හැරුණා කියලා කියන දේශපාලඥයෝ තුට්ටු දෙකටවත් ගණන් ගන්නෑ කියන තත්ත්වෙට ඒක නිවේද වෙන්න ඕනේ. ඒක හොඳ දෙයක් නේ. ඉතින් ඇත්තටම කියනවා නම් පිට රටක ගියොත් ඔබ දන්නවා පිට රටවල් වල පාලනය කරන දේශපාලඥයෝව හරි සාමාන්‍ය මිනිහත් ඔහුත් අතර හරි ළඟයි හරි දුර නැහැ.
ඉතින් මේක දැන් ටික ටික එක අපේ රටේ වේගෙන යනකොට තමයි මේ ඉන්න වයසක කට්ටියට හරියට මේකට අප්සෙට් ගිහින් තියෙන්නේ. ඒකට හේතුව ඒගොල්ලන්ට විශාල ඊගෝ එකක් තියෙනවා. ඒගොල්ලන්ට ඉතිහාසය ඇරෙන්න ඒගොල්ලන්ට වෙන කියන්න දෙයක් නැහැ. ඒගොල්ලෝ අවුරුදු ගාණක් තිස්සේ මම අහවල් පරම්පරාවෙන් මෙච්චර දුක් විඳිනා මෙච්චර කාලයක් හිරේ ගිහින් ඉඳලා අර චෝදනා මත හිරේ ගිහිල්ලා මෙච්චර බෝම්බ කාලා වෙඩි කාලා රතිඤ්ඤාපත්තු කළා මෙහෙම ආපු තැන මම මෙහෙම හදාගත්ත තැනක් කියලා කියනවා ඇරෙන්න එතනින් එහාට ඒගොල්ලන්ට කියන්න දෙයක් නැහැනේ ඇත්තටම. ඉතින් ඒ නිසා ඒගොල්ලන්ගේ තියෙන ඊගෝ එකට තට්ටු වුණාම මේගොල්ලන්ට විශාල ප්‍රශ්නයක් තරුණ පරම්පරාවත් එක්ක තියෙන ඇත්තටම හරි මොලේ තියෙන මිනිස්සු ටිකක් නම් කරන්නේ මේ ළමයි ටිකවත් එක්කහු කරගෙන මේ ගමන යන වැඩපිළිවෙලක් හදන එක. දැන් ඔය වයසක උන්දලා ටික හෙට අනිද්දා මේ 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 තමගේ ජීවිතයෙන් සමුගත්තට පස්සේ ඔබට පේන තෙක් මානක හරි කණ්ඩායමක් ඉන්නවද බලන්නකෝ. තරුණ ළමයි ටිකක් ඉතින් එහාට මේක ගන්න, ඒ කියන්නේ මේ මේ මෙන්න මේ ටික තමයි අපිට මෙන්න මේ 10 දෙනා නැත්නම් මේ 20 දෙනා තමයි හරියන්නේ කියලා හිතන්න පුළුවන් කණ්ඩායමක් හදලා තිනවද බලන්නකෝ. ඉතින් එහෙනම් මෙන්න මේ ක්‍රමවේදය තමයි වෙනස් කරන්න ඕනේ කියලා මම හිතන්නේ. ඉතින් අපි බලමු ඉස්සරහට මේ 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 වෙච්ච දේ මේ අරගලයෙන් වෙච්ච ගොඩාක් හොඳ දේවල් තියෙනවා. මේ රාජපක්ෂරු ගෙදරයන් විතරක් නෙවෙයි, අපි මෙච්චර කාලයක් අප දේශපාලඥයෝ විකුණගෙන කාපු ඔය ජාතිවාදී ආගම්වාදී නැති වුණා. ඒක හරි හොඳ දෙයක්. එතකොට ඔය හැම වෙලාවෙම මේ අනික් කෙනා අනික් වෙන ජාතික ආගම කෙනෙක්ගෙන් දිහා සැකෙන් බලන එක වුණ පහත් කළ හැමෝම එක තැනකට එක ස්ටේජ් එකකට ආවා. ඉතින් මේ දේවල් ඒ වගේම තමයි දේශපාලඥයගේ උන් ගුලිවලට අහු නොවෙන, ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඔය ඒගොල්ලන්ගේ තියෙන ගේම් වලට අහු නොවෙන විදිහේ මානසිකත්වයක් ළමයින්ගේ හැදුනා. ඉතින් ඒ නිසා සමහර විට හොඳ අනාගතයක් බලා ගන්න පුළුවන් වෙයි. එකම දේ තියෙන්නේ මට තියෙන එකම කනගාටුව තියෙන්නේ මේ රනිල් රාජපක්ෂ ආවට පස්සේ අපේ කට්ටිය හිතුවා මේ කරගෙන යන සාම්ප්‍රදායික විදිහටම තමයි මෙයාවත් පරාජය කරන්න පුළුවන් කියලා. මෙයාව පරාජය කරනවා නම් මෙයා හිතන විදිහට හිතන්නේ. මම හැම වෙලාවෙම කියන්නේ 9 වෙනිදා රාජපක්ෂවරුන්ට අවාසනාවන්ත දිනයක් වුණාට ඒක ලකී ඩේ එකක් නේ රනිල්ට. ඒ නිසානේ 9 වෙනිදා වෙච්ච සියලු දේවල් වල ප්‍රතිඵලයක් විදිහට මෙයා ජනාධිපති වෙලා තියෙන ඉඳා 9 හැම වෙලාවෙම හදිස්සි වෙවි. අහවල් 9 වෙනිදා අහවල් 9 වෙනිදා මේක කරන්න ඕනේ කියන එක හදිස්සියක් නැහැ. ඔහොම ඉන්නේ තව මාසයක්. මාසයක් ඉන්නකොට නැවතත් මේ සියලු දෙනා ඔය රනිල්ට කඩේ යන සියලු දෙනා නැවතත් ඒගොල්ලන්ට ප්‍රශ්න දැනෙනකොට ඒගොල්ලන් නැවතත් නැගිරලෙයි. ඔව් සමහර වෙලාවල් තියෙනවා පොඩ්ඩක් පිටිපස්සට ඇවිල්ලා අඩියක් පස්සට ගන්න ඕනේ අවස්ථාවල් තියෙනවා. මේ මේක අතුරු ප්‍රශ්නයක් විදිහට මට ආපු දෙයක් අර රනිල්ගේ හිතේ තරහක් තියෙනවා කිව්ව අර කොටස සිරිකොතර ගල් ගහපු එක මේ සජිත් මේ ගැන මේ දැනුවත්ද? ඒ කියන්නේ සජිත් මේ සම්බන්ධයෙන් කියන්නේ කවදා හරි මං හිතන්නේ සමහර දන්නව ඇති. හැබැයි මම මට මොකක් හරි යම් කිසි හේතුවකින් සියලු දෙනා ඉක්මනට කියවා ගැනීමේ, ඒ කියන්නේ හැසිරීමෙන් කියවා ගැනීමේ හැකියාවක් පොඩි තියෙනවා. ඉතින් මම ওই සියලුම දේශපාලඥයන් ගැන පොඩි කියවීමක් මගේ තියෙනවා. ඒතර කෙටි කාලයක් ඇතුළත වුණත් රනිල් වික්‍රමසිංහව ඉතාමත් ළඟින් රනිල් රාජපක්ෂ වෙන්න කලින් වික්‍රමසිංහ කාලේ මම ළඟින් ආශ්‍රය කරා. ඒක ආශ්‍රය කරද්දී මම සාමාන්‍යයෙන් හැම ඒ ඔහු කතා කරපු සෑම වචනයක්ම මගේ හිතේ මෙතන තියෙනවා. ඒ වචන ගෙදර ගියාට පස්සේ 10 පාරකට හිතලා බලලා මම ඔහු ගැන යම්කිසි මේ චිත්‍රය මගෙන එක වැරදිලා නෑ. හැබැයි මගෙන හැමෝ ගැන මෙහෙමයි. ඒක සජිත් ගැනත් එහෙමයි, චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණිය ගැනත් එහෙමයි. ළඟින් ආශ්‍රය කරපු සියලු දෙනා මාත් එක්ක පැය දෙකද කතා කරන්නේ ඒ කතා කරන දෙයින් ඔවුන් පිළිබඳව යම්කිසි තීරණයකට එන්න පුළුවන්. ඒ තීරණයත් එක්ක ඇත්තටම මේ රනිල් වික්‍රමසිංහ කියලා කියන්නේ කොහොම කෙනෙක්ද කියලා ඔහුට තරහ යන්නේ තරහ යන හේතුව ඔන්න ඔය කියන්නේ ඔහුගේ විශාල ඊගෝ එකක් තියෙනවා. ඊගෝකට වැදිච්ච ගමන් මම හිතන්නේ වයසත් එක්ක ඔහු කාලයක් තිස්සේ ඔහු දේශපාලනය කරගෙන ආපු එකත් එක්ක ඔහුට හරියට රිදෙනවා. මම ගොඩාක් අය හිතනවා රනිල් කිසි දෙයක් ගණන් ගන්නෑ, රනිගේ මූණ ඉස්සරහට ඇවිල්ලා මේ මේ බැන්නත් ප්‍රශ්නයක් නෑ කියලා. ඒ තෝරාගත්ත පිරිසක් විතරයි. ඒ කියන්නේ එයාගේ මූණ ඉස්සරහට දැන් ඔය එයාට කිසි ගණන්නේ දිනේෂ් එයාට රනිල් හොරා කිව්වට. ඒත් එයාගේ හොඳම යාළුවනේ. එකම ඉස්කෝලේ ගිය හොඳම යාළුවා. මහින්ද යාට බැන්නත් යාට කිසි ප්‍රශ්න නැහැ. හැබැයි එයාගේ ක්ලාස් එකට ගැලපෙන්නේ නැහැ වගේ හිතන මිනිස්සෙක් යාට යාට වයසින් යන වඩා පොඩි කෙනෙක්, එහෙම නැත්නම් කාන්තාවක්, එහෙම කෙනෙක් දන්නේ මොනවද වගේ එකක්. ඔව් ඒ වගේ එකක් යාට තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මේ ගොඩක් මං හිතන්නේ මාත් එක්ක ගොඩක් තරහ යන්න හේතුව ඒ කෙසේ වෙතත් ඒක තමයි වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ
අපිට බැරි නම් දේශපාලඥයන්ගෙන් ප්‍රශ්න. ඕක ඉතින් මටත් පොදුයිනේ. කවදාරි දවසක මමත් දේශපාලනයෙන් තැනකට ගියාම මගේ ඉස්සරහා ඔයා මේ මොනාද කරේ කියලා මම නිරුත්ත වෙන ප්‍රශ්නයක් අහනකොට මට තරහ යනවා නම්. ඒතර මමත් මේ එහෙනම් බොරුවන්නේ කරන්නේ. මමත් මේ දවස්වල මේ දේශපාලඥයන්ට මූණට මූණ අහන මේ මේ විදිහට උන්ට කන්ෆ්‍රන්ටේෂන් එකක් කරන එක මට කවදාරි දවසක එන්න බැරි දෙන්න පුළුවන්. එහෙනම් ඉතින් මම කරපු දේවල් මට කවදාරි දවසක මටත් ආවොත් එමේ ඒකට මුහුණ දෙන්න ආත්ම ශක්තියක් ඒව නොවෙන්න මම වග බලා ගන්න ඕනේ. මං කියන්නන්නේ ඒකයි. හිරුනිකා ඔබ අර කිව්වත් වගේ රනිල්ව බොහොම රනිල් වික්‍රමසිංහ වෙලා ඉන්න කාලේ බොහොම සමීපව ඇසුරු කරපු කෙනෙක්. ඔව් සමීපගෙන මම ඔය මම ඔහුත් එක්ක කතා බහ කරනකොට අර පොඩි ඔහුගේ පොඩි හැසිරීම ඔහු බලන විදිය ඔහු කකුල තියාගන්න විදිහේ ඉඳන් මම ඔහුව අධ්‍යනය කරා. මම ඉක්මනට අධ්‍යනය කරන්න පුළුවන් මට. ඔව් දැන් අර මේ වෙලාවේ ඒකත් එක්කම දකිනවා මේ UMP එකෙන් නිකන් පෙරලා පහර දීමක් වගේ සිද්ධන එක කොයි වගේද? ඔව් ඉතින් ඔය මිනිස්සුම තමයි මම ගෝඨාභය රාජපක්ෂ කියන රනිල් රාජපක්ෂ අගමැති වෙන්න කලින් ඔහු නිකන් මන්ත්‍රී ධූරයක් අරගෙන පාර්ලිමේන්තු ඉන්න කාලේ මම ගෝඨාභයගේ ගේ ඉස්සරහට ගෝඨාභය රාජපක්ෂගේ ගේ ඉස්සරහට මිනිහන ගියාම මට විහාර මහදේවි කියලා හුරේ දැම්මේ ඔය කට්ටියම තමයි. ඒගොල්ලන්ට මාත් එක්ක තරහා ආවේ රනිල් වික්‍රමසිංහගේ රනිල් රාජපක්ෂගේ ගීසර් කියලා රනිල් කියලා කෑ ගහපු එකයි. එතනින් එහාට දැන් මම මේ රනිල් ඇත්තටම මම ඔහුත් එක්ක මට වෙන පෞද්ගලික ප්‍රශ්නයක් නෙවෙයි. මුළු රටේම මිනිස්සු කියද්දි ගෝඨාභය රාජපක්ෂට එළියට යන්න කියලා අයින් වෙන්න කියලා කිසිම කොන්දේසියකින් විරහිතව රට බේරා ගැනීමට කියලා. ඔහුට මොකද තියෙන දැක්ම රට බේරා ගැනීමට? රට බේරා ගැනීමට කියලා අගමැතිකම ගන්නවා කිසිම මේ මහජන මතයක් මහජන මතය තුට්ටුවකටවත් ගණන් ගන්නේ නැතුව. එතනින් පස්සේනේ අපි ඔහුත් එක්ක ආගිය කරගන්න ගත්තේ, ඔහුට ගහන්න ගත්තේ. ඉතින් මම කියන්නේ දැන් ගොඩක් අයට දෙනුලා එහෙනම් කවුද මේක බාරගන්නේ? එදා රනිල් රාජපක්ෂෝක බාරගන්නේ නැතුව ඔය කොන්දේස් ටිකම ඔය විදිහටම දාගෙන තිබ්බනම් මෙච්චර මේක දුර දෙක යන්නෙත් නැහැ. එහෙනම් ඒගොල්ලන් කවුරු හරි පොහොට්ටු එකේ ඉන්නෙත්ම සමහරට අගමැතිකම දීලා මේක තව තවත් මේක අච්චාරුවක් කරගන්නවා. මේක මේගොල්ලන්ට යන්න දැන් බලන්න මේත් එක් කාලයක් හැංගිලා හිටපු නාම රාජපක්ෂ ඊයේ අර මේ ලෝකඩ පදක්කමක් දින්න මම හිතන්නේ රෙස්ලිම් වලින්ද මන් දන්නේ ගෑනු ළමයානේ. අයියෝ මොන ලැජ්ජාවක්ද අභිෂේක මේ ළමයා මම දැක්ක හොඳ පෝස්ට් එකක් මේ ලෝකෙ ලොකුම රටක් තමුන්ගේ ඉස්සරහා දඩන ගහපු ළමයා මේ බොරුවට තමුන්ම ඕගනයිස් කළා තමුන්ම රග්බි මැච් ඕගනයිස් කළා තමුන්ම ගිහින් ඉවර වෙලා කුසලානේ අම්මගෙන් තාත්තගෙන් ගත්ත මේ බොරු වීරයෝ ඉස්සරහා දෙකට නැවිලා තුනට නැවිලා වඳිනකොට ළමයාගේ අභිමානේ ඕක තමයි මම කියන්නේ පොඩි කාලේ ඉඳන් ළමයින්ට ඔය මංගල සමරේ මැතිතුමා කියපු කතාව සම්පූර්ණ නැත්ද වඳිනවා නම් වඳින්න ඕනේ. දැන් මේ පිටරටවල වල ඔගොල්ලෝ මේ දැකලා තියෙනවද මේ ඔය දියුණු රටවල වල මිනිස්සු සමහරකට ඒ ඉන්න ජනාධිපතිතුරු අගමැතිතුරු ඇත්තටම හොඳ මිනිස්සු තමයි. ඒ ඒගොල්ලන්ගේ ඉස්සරහා මේ දන ගගහ වැතිරි වැතිරි වැඳ වැඳ ඉන්නවා. මේ වඳින එක අපේ කල්චර් එක තමයි. හැබැයි එහෙම කියලා දකින මිනිහා ඉස්සරහා දන ගහන්න ගිහිලා වඳින්න ගියාම තමයි අපේ මේ කොන්දවල් අපේ ළමයි බලන්නකෝ ඉස්කෝලවල වල මේ ගුරුවරුන්ට තමුන්ට උගන්නපු ගුරුවරයෙක් නම් අම්මා තාත්තා නම් වැඩි හිටියෙන් නම් ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ දේශපාලඥයන්ගේ ජීවිත ඇතුලේ ගෙවල් ඇතුලේ මොනා කරනවද? තමුන්ගේ ජීවිත ඇතුලේ මොන විදිහටද ජීවත් වෙන්නේ? ඇත්තටම ඔය කියන තරම් පිරිසිදු චරිතද? නිකන් එහෙම හිතලා බලනකොට ඉතින් එහිඳ නාම රාජපක්ෂ ඉස්සරහා ඒක නම් කිසිසේත්ම මේ ඇත්තටම මට දුක හිතුනේ ළමයාගේ අපරාධය ඇත්තටම. ඔව් දෙමාපියෝ කියන්නේ නැති. ඒ වුණාට ඒ ළමයාට තේන්න ඕනේ දැන් අන්න ඕක තමයි අපි හදන්න ඕනේ. මං කියන්නේ අන්න ඒක තමයි පහුගිය කාලේ අරගල කාලේ හැදුනේ. ඔය අරගලයට ආපු තරුණ තරුණියන්ගේ අම්මලා තාත්තලා මෙතන සාම්ප්‍රදායික එක පක්ෂවල කට්ටිය වෙනදී. හැබැයි ඒ ළමයි එහෙම නැහනේ. ඒ ළමයි අද එළියට බහැලිවර වෙලා යම්කිසි කටයුත්තක් වෙනුවෙන් සටන් කරන්නේ. මම කියන්නේ ඉතින් අර මෙච්චර කාලයක් හැංගිලා හිටපු බාණ්ඩ පණ ඇවිල්ලා තියෙන විදිහ නැවතත් රාජපක්ෂවරුන්ට. ආ බැසිල් රාජපක්ෂ මීටින් තියෙනවා, නාම රාජපක්ෂ මේ මහජන දින පවත්වනවා. ආ මේ ඉතින් දැන් මේකොන්න මේ පණ ආවේ රනිල් හින්දානේ. ඔන්න ඕක නිසයි අපිට තියෙන ප්‍රශ්නේ. ඔව් මට ඒක මම ප්‍රශ්නයක් විදිහට අහන්න කිව්වේ. ඒ කියන්නේ මේකට පරිසරය හදලා දෙන්නේ රනිල්නේ. ඒක තමයි. ඉතින් ඒක තමයි මේ මිනිස් ඔන්න ඕකට තමයි අපි මේ කෑ ගහන්නේ. ඉතින් ඒකට තරහ යනවනේ. දැන් බලන්නකෝ අපි ඒ දවස්වල මේ අපි බයෝ කියලානේ කිව්වේ ඔය පොදු ජන පෙරමුණ සියලු දෙනාමනේ. එනත් බයෝ කියලා කියව පොදු ජන පෙරමුණත් UMP එකේ කට්ටියත් දැන් බලන්නකෝ එකම කාසිය දෙපැත්ත කියන එක පැහැදිලිවම පේනවා. මේ දවස්වල අරුත් හොරු මුනුත් හොරු ගග අරුත් එකයි මුනුත් එකයි කියලා කිව්ව එක සම්පූර්ණ බලනකොට ඇත්තනේ. කියන්නේ ඒගොල්ලන්ට එක තැනක ඉඳගෙන තනිකර මේ කතාවෙන් අන්ත දෙකක දේශපාලන මතිවතාන්තර දරන මිනිස්සු එක තැනක ඉඳගෙන බලනකො ඩිෆෙන්ඩ් කරන විදිය රනිල්ට බයිනකොට වැඩියෙන්ම තරහ යන්නේ මේ පොහොට්ටුවේ කට්ටියටනේ. දැන්
මාර වැඩක්නේ. ඔය රනිල්ට රනිල් වික්‍රමසිංහ රනිල් රාජපක්ෂට ඔය කැත විදිහට පෞද්ගලිකත්වය අරගෙන කෑ ගහනකොට ඒ ඔක්කොම ඩිෆෙන්ඩ් කරේ අපි. ඒ කත කියන කතා කැත කතා කියලා. හැබැයි දැන් බලන්නකෝ. ඉතින් එතකොට මේගොල්ලන් මේ එක්ක වෙලා වැඩ කරනකොට ඉතින් අනාගතේ පෙරේදී මේගොල්ලන් ඔක්කොම දැන් ඊයේ පෙරේදා දැක්කා UMP එකේ ගොඩාක් ඔය ඔච්චර කඩේ ගිහිල්ලා මුකුත්ම සමහරු ඉතින් ඇත්තටම ඕවල් යන්නේ යම් කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ කිසිම දෙයක් බලනකොට ලැබිලා නැහැ. ඒ කියන්නේ අර ගියපු ප්‍රමාණය අනුව ලැබිලා නැහැ. කඩේ ගෙවපු ප්‍රමාණය අනුව දුවපු හැතැම්ම ගාන අනුව නෙමෙයි ලැබිලා තියෙන්නේ. ඉතින් අර පොඩ්ඩක් දුව මීටර 100 200 වගේ දුවපු කට්ටිය ලොකු ලොකු දේවල් ලැබිලා ඉතින් ඕකට බරබරේ දදා කැකැ ඒවා මේවා කිය කිය හිටපු කට්ටියට මම ඇත්තටම ඒගොල්ලන්ට කිව්වේ මොකක්ද දන්නවද? ඔయిత වඩා රීතියෙන් දැන් හෙට අනිද්දා පොහොට්ටුවේ කන්නයි මේකට එක්කහුවෙලා ඒගොල්ලන්ට සංවිධායක කන්තිත්ති ආසනවල එතර කාලයක් තිස්සේ UMP එකට ගියපු කඩේ ගියපු ඔය කට්ටියටම ඉතින් ආසන සංවිධායකයන් නැති වෙනකොට හිතලා බලන්න දැන් අනිවාර්යද නිමල්ලන්සල ඔක්කොම එකහ වෙනවා කියලා කියනවනේ. එතකොට ඉතින් බලන්න මොකක්ද වෙන්නේ කියලා. ඉතින් හොඳයි ඔය හැම කෙනාගේම සියලු දේ ඔය විදිහට එළියට එන එකයි පක්ෂවලත් ඔය ඇත්ත තත්ත්වෙ එළියට එන එකයි. ඉතින් ඒකයි මම කියන්නේ මම හැම වෙලාවෙම කියන්නේ දන් දිනා මම කියන්නේ මොකද දන් දිනා වදාපු නාලිනී හදාපු රනිල් රාජපක්ෂ සහ ඉතින් මහින්ද රාජපක්ෂලාගේ වෙනස නැහැ. එකම පවුලේ අර ළම කොල්ලොම හතර පහ හය දෙනෙක් හදනකොට වැඩි හිඳ වෙන්නේ නැති සමහර කොල්ල ගොඩාක් වැඩි හිඳ එක කොල්ලෙක්ව දුන්න නාලින්ද හදා ගන්න වගේ වැඩක් මට නම් පේන්නේ. එතන ඉන්නෝනේ ළමයි මයින පහ හය සෑහෙන කොල්ල ගොඩක් පොඩි කාලේ හදන්න අමාරුනේ. නම හිතන්නේ කොල්ලොම පහ හය දෙනෙක් ඉන්නවනේ. ඉතින් ඒ කාලේ හම්බෙල පොඩි කාලෙම මම හිතන්නේ නාලිනිට අදා ගන්න දීපු ළමේ මේ කියලා තමයි මට හිතෙන්නේ මේ යන විදිහට බොරුවක් නේ. දැන් බලන්නකෝ එකම පක්ෂ කවුද ජීවිතේ හිතුවද ඔයා හිතන්නේ නැද්ද මිට අවුරුදු ගානකට කලින් මේගොල්ලෝ මේ රණ්ඩු වෙන විදිහ හැටියට පාක්ෂිකයෝ එළියේ මරා ගන්න විදිහට මුන් දෙන්න ඒගොල්ලෝ එකතු වෙයි කියලා කොයි වෙලාවක හරි බානුගේ ලස්සන්ටින් එකතු වෙලා දැන් බානු කොච්චර තරහ වෙනවද කියලා ඉස්සර දිනේෂ්ට තරහ වෙන විදිහ බානුකෝ මේ රනිල් රාජපක්ෂ දොස් කියද්දි රනිල් රාජපක්ෂ තරහනේ දි බාන්නකෝ දින්නේ දෙන්නට දෙන්න හොරු කියාගෙන සින්දු කියපු කට්ටිය. ඒ කියන්නේ පාර්ලිමේන්තුවේ අර කවුද හොරා රනිල් හොරා කවුද හොරා මහින්ද හොරා කිව්වයි තමයි ඔය. දැන් මේ අපිට හිතනවා හිරුනිකා ඔය රනිල් මේ රාජපක්ෂලාට මේ වෙලාවේ මේ නටන්න දෙන ඉඩ හසරත් එක්ක තව ටික කාලෙකින් කොටාවේ රාජපක්ෂරත් ලංකාවට එන්න දීලා හිටපු ජනාධිපතිවරයෙක් විදියට විඳින්න ඕන වරප්‍රසාද පවුනේ අපි දෙන්න ඕන වගේ වටපිටාවක් රනිල් හදලා දෙයි කියලා අපිට දැන්ටමත් හදලා ඇති. දැන් තායිලන්තයේ කියන්නේ ඒ රටේ ඒ රාජතාන්ත්‍රික කට්ටිය කියන්නේ ලංකාවෙම තමයි ඉල්ලුවේ කියලා තායිලන්තයට එන්න දෙන්නේ කියලා ලංකාවේ රජය ඉල්ලලා තියෙන්නේ. ඒක ලංකාව රජය කියලා කියන්නේ රනිල් රාජපක්ෂනේ දිනේෂ් ගුණවර්ධනනේ. ඒගොල්ලෝ ඉල්ලලා තමයි මෙයාට තායිලන්තේ ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් ඉන්න. ඉතින් එහෙ පුළුවන් තරම් කල් ඉඳලා මේක හරියටම සෙට් වුණොත් හොඳයි. يعني සැප්තැම්බර් මිනිස්සුන්ට තෙලුත් නැති කාලෙම මෙයාට එන්න හම්බුනොත් මෙහේ ආයෙසර කරියට අපිට අරගලේ පටන් ගන්න පුළුවන් වෙයි. හරි. මේ දීර්ඝ කතාවලින් පස්සේ පොඩි පොඩි කොටසකට යම් පොඩි ප්‍රශ්න කිහිපයකට. දේශපාලනිකව හිරුනිකා ප්‍රේමචන්ද්‍රව හඳුන්වනවට කැමති තනි වචනය. ඔබ ඔබ දේශපාලනිකව හිටගන්න තැන එක. මෙහෙම මම පක්ෂ දේශපාලනේ විශ්වාස කරන කෙනෙක් නෙවෙයි. මම හිතන්නේ පක්ෂ දේශපාලනේ තිබිය යුත්තේ ඡන්ද කරන්න විතරයි. එතනින් එහාට මේ පක්ෂවල ප්‍රතිපත්ති දැන් සමහරකට පක්ෂ ප්‍රතිපත්ති වලට 100%ක් මගේ පෞද්ගලික ප්‍රතිපත්ති කීපයක් තියෙනවානේ. ඒවා ගැලපෙන්නේ නැතුත් හැබැයි අපි පුළුවන් හැම වෙලාවෙම පක්ෂයත් තෝරගන්නේ අපි අපේ ප්‍රතිපත්ති වලට වැඩියෙන්ම සමානකම් තියෙන පක්ෂෙත් එක්ක අපි යන්න හදන. ඉතින් ඒ කොහොම වුණත් මම නම් කැමති ඇත්තටම ඇක්ටිවිටිස් ඒ කියන්නේ මම කැමති මාව තෝර අඳුන ගන්නවා නම් දේශපාලඥයටත් වැඩිය සමාජ ක්‍රියාකාරණයක් ඉදිරි. මොකද මම මේ මගෙන් ඇහුවොත් කවුරු හරි ඔයා මේ අවුරුදු ගන්නව දැන් අවුරුදු 10ක් තිස්සේ මම දේශපාලනය කරනවානේ නොයෙකුත් ආකාර පාර්ලිමේන්තුවේ පිට පාර්ලිමේන්තුවේ ඇතුලේ වැඩියෙන් එන්ජොය් කරේ මොකද්ද කියලා. මම වැඩියෙන් එන්ජොය් කරන්නේ පාරේ ඉන්න එක. මේ කියන්නේ මම මොකද්ද මන් දන්නේ මම වැඩියෙන්ම මං ඇක්ටිව් මම ඇත්තටම අර මයිසෙල්ෆ් කියලා කියන්නේ මම වැඩියෙන්ම මගේ ජීවිතේ ඇත්තම චරිත එළියට එන්නේ මම පාරේ ඉන්නකොට. ඒ කියන්නේ මං ආස දේ ඒක. ඒ කියන්නේ මගෙන් ඇහුවොත් කැම්පේන් එකදී වැඩියෙන්ම ආස මොකද කැන්වසින් කියලා කියයි මම. මොකද මී පුළුවන් තරම මිනිස්සු එක්ක එන්ගේජ් වෙන එක. ඉතින් ඒක මං හරියට එන්ජොයි කරනවා. ඉතින් මං කැමති ඒ වගේ අර අපිට හැමදාම පාරේ ඉඳගෙන අරගල කර කර ඉන්න බෑ. හැබැයි යම්කිසි
යම්කිසි දෙයක් කරලා පිටිපස්සෙන් බලද්දි මේක අපිත් දායකත්වයේ දීලා මේක ගොඩගත් දෙයක් කියනකොට ඒ ලැබෙන සැටිස්ෆැක්ෂන් එක මං හිතන්නේ කිසිම අවස්ථාවක කිසිම දෙයකින් ලැබෙයි කියලා. ඉතින් ඒක ඇත්තටම මං හරියට මේ සන්තෝෂ වෙන දෙයක්. අපි බලමු ඉදිරියේදී කවදාරි දවසක මට නම් වුණේ මෙච්චරයි. අපි සියලු දෙනාගේම අපේ කවද අපි හැම කෙනාගේම නම් ඉතිහාසයේ කොහේ හරි තැනක පොතක ලියවෙයිනේ. එතකොට එතනදී කොහේ හරි තැනක මටත් මගේ නමක් දාන්න තැනක් හම්බුනොත් ඒක ලොකු දෙයක් ඇත්තටම. ඔව් හොඳ නරක කියලා දෙකක් තියෙනවා. වැදගත් වෙන්නේ අපි මොනවද වෙනින්ද සටන් කරන්න කියන එක. ඊළඟට අහන ප්‍රශ්න තමයි ලංකාව ගැන තියෙන ලොකුම බලාපොරොත්තු මොනවා කියලා. ලංකාව ගැන තියෙන ලොකුම බලාපොරොත්තුව කෙටියෙන්ම කියනවා නම් අපි යනවනේ විනෝද වෙන්න. එතකොට අපි තායිලන්තෙට අපි ඉන්න දේශපාලඥයෝ අපි වැඩි සල්ලි යමක් කමක් තියෙන කට්ටිය විනෝද වෙන්න යනවා. සිංගප්පූරුට ෂොපින් යනවා. එතකොට සිංගප්පූරු වගේ රටවල් වලට හෙල්ත් කෙයා වලට යනවා. ඕකම අනිත් පැත්තට පෙරල ගත්තොත් මිනිස්සු කවදාරි දවසක දිගුණු රටවල් වල කට්ටිය අපි අපි මේ ලංකාවට යනවා පොඩ්ඩක් විනෝද වෙලා ඉන්න. අපි ලංකාවට යනවා මේ පොඩ්ඩක් ඔහේ නයිට් ලයිෆ් එක ලස්සනයි. හේ විඳිලා එන්න. එහෙම නැත්නම් හෙල්ත් කෙයා එක හරි හොඳයි. අපි යනවා අඩු ගානට හොඳ හෙල්ත් කෙයා එකක් තියෙනවා. අපි එතනට යනවා. අන්න ඒ වගේ තත්ත්වයකට රටපත් කරන්න පුළුවන් නම් කවදාරි දවසක අපේ ළමයිගේ කාලේ හරි ඒක තමයි ඇත්තටම බලාපොරොත්තුව. මොකද අපි ලංකාව අඳුරගෙන තියෙන්නේ පොඩි හරි අඳුන ගැනීමක් මේ දෙන්නේ ඔය ක්‍රිකට් ෆෑන්ස් හදනවා. අපි ක්‍රිකට් වලින් ඉස්සරහා ඉන්නවා කියලා. ඊළඟට එතනින් එහාට ඔය සංචාරය කරන්න ආපු විදේශිකයන් දන්නවා අපිට හොඳ ඉතිහාසයක් තියෙනවා. එතකොට මෙහි ඕතෙන්ටික් හොඳ අපිට විකුණන්න බැරි දෙයක් නැහැ මේ රට ඇතුළේ. මේ රට ඇතුළේ තියෙන මේ ඕතෙන්ටික් ෆුඩ් එක ෆුඩ්ස් විතරක් බලන්න නිකන් කොච්චර මේ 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 මොනාද විකුණන්න බැරි මේ රටේ කියලා. ඉතින් ඇත්තටම ඒක සිටින පාලකය හෝ ඒක යමක් කරන්න පුළුවන් මිනිස්සු කරන්න ඇති ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඒ ඔය විදිහට අඳුනගත්ත ඇරෙන්න අපේ ලෝකේ වැඩියෙන්ම මුළු ලෝකෙම අපිව ප්‍රසිද්ධ මේ පුදුම තරම් මෝඩ දේශපාලඥයෝ ඉන්න අන්තිම පුදුම තරම් කරප්ෂන් තියෙන රටේ මිනිස්සු ගැන කිසිම සොකම්පනයක් නැති දේශපාලකින් රට පවුල් පාලනය එහෙමනේ ලෝකේ අඳුනගෙන තියෙන්නේ. අපි ඔය එහෙම මෙහෙම ඔය යූටියුබ් කරන ඒ යූටියුබ් නාලිකා කරන ඔය තරුණ ළමයි අපිව ලස්සන රටක් විදිහට පෙන්වද මුළු ලෝකෙම ඔය CNN ගත්තත් BBC ගත්තත් අල් ජසීරා ගත්තත් ඒවල තියෙන්නේ අපිව නිකන් තුට්ටු දෙකට දාලානේ. ඉතින් ඔය ක්‍රම වේ වෙනස් කරන්න පුළුවන් නම් අවුරුදු කීපයකින් හරි පිට රටවල සමහරම්මයි මගේ යාළුවෙක් මේ ළඟදී යුනිවර්සිටි එකේ මාත් ඉගෙන ගත්ත කෙනෙක් මගෙන් අහනවා අය ඕකේ මොන හරි කෑම වන්න ඕනද කියලා. කෑමෙන් පටවල මෙහෙට එවන්න ඕනද කියලා අහනවා. කියන්නේ ඒගොල්ලෝ හිතන් ඒගොල්ලන්ට ඒ රටේ ගිහින් තියෙන අපි අර සෝමා අපි කියන්නේ නිකන් කතාවරි කියන්නේ සෝමාලියා ගහන ඔය වගේ රටවල් වල ගිහිලා ලොරියේ ගිහිලා ළමයින්ට කෑම බෙදන එහෙම තත්ත්වයකට මේ රට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මේ ලැජ්ජයි නේ, ඇත්තටම ලැජ්ජයි නේ. කොහොමද අපි කටක් කියලා කියන්නේ? හැබැයි හිරුනිකා අපි ඇත්තට මේ වගේ තත්ත්වයකට මං කියන්නේ කතා නොකලට යමින් ඉන්නේ. ඔව් දැන් අපිට දැනට මේ කොළඹ වටේ ඉන්න අයට ඒක ප්‍රශ්නයක් නැහැ, නැති වෙන්න පුළුවන්. ගම් වලට යනකොට ඒ තත්ත්වෙ ඒ වගේ තත්ත්වයකට පත් වෙලා තියෙනවා. දැන් නාගරිකයින් කිව්වට නාගරිකම නෙමෙයි, නාගරිකයන්ගේ ඉන්න ෆ්ලැට් වල ඉන්න අයට. එතකොට ඔය මේ මේ පේලි නිවාස වල ඉන්න අයට ඔය ප්‍රශ්නේ විදිහටම තියෙන. ඒ විතරක් නෙමෙයි, දැන් රස්සාව මෙච්චර කාලයක් කර කර ඉඳලා මේ ෆුව ප්‍රශ්නයත් එක්ක රස්සාවල් අහිමි වෙච්ච කෙනෙක් තනි පුද්ගලයෙක්ගේ මුළු පවුලක්ම රැකිච්ච රස්සාවල් කර කර හිටපු කට්ටියගේ මම ඊයේ පෙරද දැක්කා. ඔබ දන්නවද විශාල වශයෙන් කාන්තාව ගණිකා වෘත්තියට යොමු වෙලා තියෙනවා මේ ගෙවල් වල මේ තියෙන ආදායම් මාර්ගයේ මදිවීම නිසා වැඩි හරියක් අම්මලා. මගේ ප්‍රසන්ටේජ් එක මම හරියට දැක්කනේ, මම නිවුස් එකක දැක්කා. ඉතින් මේකට අපි මොකද කරන්නේ? ගෙදර ඉන්න අම්මා බ්‍රොත් මේ මේ ගණිකා වෘත්තියට යන්නේ ඇත්තටම මේ කැමැත්තෙන් නෙවෙයි, ගෙදර ඉන්න දරුවට කණ්ඩ බොන්න නැති හින්දානේ. මෙහෙම තත්ත්වයකට වැටෙනා කියලා කියන්නේ කොහෙද මේක නවතින්නේ? ඉතින් මම ඒකයි කියන්නේ මේ මේ මේක තවදුරටත් අතගගා ඉඳලා රනිල් මේක කරයි. රනිල් මෙච්චර කාලයක් කරපු එක අපි දැක්කනේ. එයා හිතන පතන විදිහ මීට අවුරුදු ගණනාවකට කලින් ගැලපෙන්න තියෙන පුළුවන්. හැබැයි දැන් තියෙන තත්ත්වෙ නේ යාගේ එකම ඔප්ෂන් එක IMF යන එක. එතනින් එහාට එයා මොකද්ද කරන්න කියන එක තාම. දැන් IMF එකේ එකත් එක්ක සාකච්ඡා පළවෙනි වටේ කරා. එළියට දැම්මේ නැහැ තාම මොනවද කරපු සාකච්ඡා කියන එක අපි කවුරුත් දන්නේ. ඉදිරියේදී කරන්න යන සාකච්ඡා මොනවද කියන එක අපි තාම දන්නේ නැහැ. කියන්නෙත් නැහැ. එතකොට මොකක් හරි දෙයකට අද ගත්තොත් එහෙම කොහේ හරි තැනකින් තෙල් නැවක් හෙට වෙන මොකක් හරි එකට යොද වන්න මුදල් නැහැ. මේකින් හරි වැඩපිළිවෙලක් කියන්නේ නැතුව හරි දෙයක් කරන්නේ නැතුව අර නිකන් අර දැන්
අර ප්‍රශ්නේ විසඳනවා මේ ප්‍රශ්න 10ක් විතර තියාගෙන දැන්ට පොඩි ප්‍රශ්නයක් විසඳනවා ඊට පස්සේ ඒක පොඩ්ඩක් ඩයක් හැමදාම කරේ ඒක ඉතින් ඒ හින්දා මේ රනිල් රාජපක්ෂ ආවයි කියලා මේ ලොකු දෙයක් ලොකු වෙනසක් සිද්ධ වෙන්නේ ඔහුත් එක්ක ඔය පෞද්ගලික යාළුවෝ අරවා මේගොල්ලෝ පිටරටවල හිටියයි කියලා යාළුකමට පිටරටවල වල මිනිස්සු ආ ඉන්න රනිල් වත් එක මම ඒකට තේවිලා තිනවනේ කියලා රටවල් වලට සල්ලි දෙන්නේ නැහැ මොකද ඒ රටේ මිනිස්සු දෙන්නෙත් ඒ රටේ නායකයෝ දෙන්නෙත් ඒ රටේ මිනිස්සුන්ගේ බදු මුදල්නේ ඒතර අපේ රටේ වගේනේ අපේ රටේනේ ඔය කඩාවැටෙන රාජ්‍ය වලට සල්ලි දෙනකොට අපේ මිනිස්සුමුකුත් නොකිය ඉන්නේ අපි හරි අභිමානයන්නේ අම්මර සිරි ග්‍රීසියට අපි සල්ලි දුන්නා ඒ වගේ ලොකුකම් කියවන්නේ අපේ කට්ටිය දැන් හැබැයි ඒ රටවල් වල කඩාවැටෙනවා කියන දෙන රාජ්‍යයකට සල්ලි දෙනකොට මේ මිනිස්සු එළියට ගිහලා ප්‍රොටෙස්ට් කරනවා මිනිස්සු අහන ඕකලන් ඇයි මොකද්ද ෂුවර් එක ඇෂුරන්ස් එක මොකද්ද මේ මිනිස්සු සල්ලි දෙන්නේ නැද්ද කියලා මේ අපේ සල්ලි නේ උනදී මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ ඒක තමයි ඉතින් එතකොට ඒ වගේ තත්ත්වයක් තියෙන වෙලාවක අපි හරි අමාරුවක වැටලා ඉන්නේ ඉතින් මේ අමාරුවෙන් ගොඩ ගන්න නම් අපි සියලු දෙනාම ඉස්සලා කිව්වා වගේ පක්ෂ කියන දේ අමතක කරලා දක්ෂයන්ට තැන දෙන තත්ත්වයකට එන්න ඕනේ. ඔය භාගයක් පාර්ලිමේන්තුවේ ඇතුලේ ඉන්න කට්ටිය අවුරුදු දැන් රනිල් රාජපක්ෂ අවුරුදු 74ක් නේ 73ක් වයස. මගේ ආච්චිරත් 74ක් වෙනවා. මම මගේ ආච්චිට රනිල් රාජපක්ෂට ඉතාමත් හොඳට ඇවිදින්න කරන්න කොහොම පුළුවන්. හොඳයි. හැබැයි මම දන්නවනේ මගේ ආච්චිනේ අවුරුදු ඇයි අවුරුදු 50 ගානක් 60 ගානක් වෙන මිනිස්සෙට රිටයර් වෙන්න කියන්නේ. ඇත්තිනේද? මොලේ ශෛල වැඩෙන එක නවතිනවා. හරි කතා බයිලා කතා කරන්නේ මේ දැන් කියන එක තව ටිකින් අමතක වෙනවා. හරි හරියට ඇවිද ගන්න බෑ. පාර්ලිමේන්තුව තුලේ කී දෙනෙක් හරි ඊයේ පෙරේද ගියපු ඡන්දෙට අල්ලන් යන්න උනාද කියලා බලන්න. මේ විහිළුවක්නේ. හරිද? එතකොට කී දෙනෙක්ට මේ දැන් මේ කතා කරනකොට වෙවුලනවා. අර එනවනේ ඩිමෙන්ෂියා එනවා නින්ද යනවා ඒක හරි සාමාන්‍යයි මොකද වයසට ගිහිල්ලා හින්දා බලන්න අපි මොනතරම් අපරාධයක්ද කරන මේ වයසක මිනිස්සු 10 දිනක් පත් කරන වෙලාවේ තරුණ කොල්ලෝ කෙල්ලෝ 10 දිනක්ට ඡන්දෙ දුන්නා නම් හිම මොනතරම් ඕක වෙනස් වෙනවද කියලා බලන්න සිත තනකට යන්න අනිත් එක මේ ඔය ඉන්නේ ගොඩ දෙනෙක්ට එක්කෝ සුගර් එක්කෝ කොලෙස්ටරෝල් පෙති එක්කෝ හાર્ට් සර්ජරි කරලා පෙති ගොඩක් මත ඉන්නේ මම කියන්නේ පෙති ගොඩක් බීලා තමයි උදේට නැගිටින්නේ ඔහොම මිනිස්සුත් එක්ක රටක් කරන්න පුළුවන්ද ඉතින් මන් දන්නේ කවද අපේ මිනිස්සු වැඩේ තියෙන දුක් කනගාටුට කාරණාව ඔය වයසක උන්දල ටික පත් කරන්න තරුණ ළමයිනු ඡන්ද දෙනවා අන්න ඒකයි ප්‍රශ්නේ හැබැයි ඒගොල්ලෝ ගෙදර ආචිර සිහියව එහෙම පාර්ලිමේන්තුව යනකොත් යවයිද ඒගොල්ලෝ දන්නවනේ ආචි සිහියද නටන බයිලා ගෙදර පිස්සුනේ කරන්න කියලා ඉතින් ඒ වගේ වයසක මිනිහෙක්ව පාර්ලිමේන්තු හරි පළාත් සභා හරි වෙනත් තැනකට යවනවා කියලා කියන්නේ අපේ ළමයිම මුලින් අපේ මයින්ඩ්සෙට් එක හදා ගන්න ඕනේ මංගේ ඒක තමයි ඉතින් මංගේ ඒකද වෙනස් වෙන්න ඕනේ ඉතින් මොකද්ද ලංකාවේ මිනිසුන් හඳුන්වන කැමැතිම තනි වචනයක් හරීම බොරු අභිමානයක් තියාගෙන ඔළුව උඩ තියාගෙන ඉන්න ඉතිහාසය නිසා හරියට ආඩම්බර හරි සංවේදී පොඩි දෙයකට පට ගාලා අවශ්‍ය ගන්න පුළුවන් කට්ටියක් තමයි අපි ලංකාවේ ඉන්නේ බහුතරයක් ඉන්නේ කියන්නේ හෙට එක පාට ඇවිල්ලා කවුරු හරි එක්කෙනෙක් හරි හරි භයානක කතාවක් කිව්වොත් ඒ කියන්නේ මොකක් හරි යම් කිසි විදිහකින් මිනිසුන්ට හදවතට දැන භයානක කතාවක් කිව්වොත් එහෙම ඇවිස්සෙන පිරිසක් ඉන්නේ. ඒ වගේම තමයි ඔය මිනිස්සු එතන බහුතරයක් අපේ රටේ එහෙම වගේ කට්ටිය තමයි ඉන්නේ. ඒ කියන්නේ හරි හැංගීම් එක තමයි. නැහැ හැංගීම් එකම තමයි. ඉතින් හෙට පුළුවන් හදිසියවත් උතන ඉන්නේ යම් කිසි මම එහෙම වෙන්න කියන්නේ හෙට අපි හිතමුකෝ ඔය ඉන්න ප්‍රධාන පෙළේ රාජපක්ෂ කෙනෙක් මිය යනවා කියලා. අන්න කැම්පේන් එක පටන් ගන්නවා වෙනස් වෙනවා මුළු අම්මයි නම් මෙතන අයියෝ වන්දනේ මොනාවේද කියලා මේ පාරවල මිනිස්සු බුද්ධිය ගිනණ්ඩයි ඇත්තටම ඒ කියන්නේ එතනින් එහාට එතනින් ඒ මුල් පවුලම ගොඩ එහෙනම් මේ කරපු පවු සියලු දේවුරුදු ආය ගොඩ එතන නාම රාජපක්ෂ 20-25 ජනාධිපති ඒ කියන්නේ මේ හිට අනිද්ද මොකක් හරි වුණොත් රාජපක්ෂ කෙනෙක්ට එහෙනම් අනේකයි මම කියන්නේ බාහිරුනි කවුද නේ මම අනේ මම ඇත්තටම හරි අකමැති වයසක මිනිස්සු නෑ කැම්පේ ඔව් නෑ මම කියන්නේ ඇත්ත කතා මං කිය කියන්නේ වෙනවා ඒක අනිවාර්යෙන් වෙනවා ඒ කියන්නේ එහෙම මොකක් හරි වුණොත් හෙට තියෙන්නේ අර මුළු පවුලටම සුදු වැඳගෙන මේ ඇවිල්ලා අඬන්න විතරයි අඬන්න විතරයි ඒ කියන්නේ ශිරන්ති මැතිනිය මම මේ දවසක් කියන්නේ අපිත් ඔය පවුල් එක්කම එකට හැදිච්ච කට්ටිය ඒගොල්ලන් ඒ වැඩේ තියෙන ඒගොල්ලන් දන්නවා ඒගොල්ලන් ප්ලේ කරන ලස්සනට දන්න ඉමෝෂන්ස් එක්ක ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලන්ගේ ඡන්ද දෙන මිනිස්සු කොච්චර ඉමෝෂනල් කියන්නේ ওই විදිහට මැනිපුලේට් කරන්න ඕනේ කියලා. ඉතින් ඒට තියෙන්නේ ලස්සනට සාරියක් කරගෙන ඇඳගෙන මේකප් ටික වහ මකාගෙන අඬන්නනේ තියෙන්නේ. හරි ඇඬුවා නම් අර මුළු පවුලට මේ කියන්නේ ළමයි 3 දෙනයි නෝන්ලා 3 දෙනයි ළමයි බඩාගෙන ඇවිල්ලා පපුවට ගහ ඇඬුවා නම් බලන්න ඕනේ හෙට අනිද්දා අගමැති නාමලා ගේමන්නේ.
අන්තිම වශයෙන් මම අහන්න කැමති ලං ඔබට ඔබේ දේශපාලනය තුළ වැරදුණු තැන්. එක ඇතරම මට වැරදිච්ච තැන් නෑ මෙයා මං කිසිම දෙයක් මම හිතට එකඟව කරපු දේවල් තියෙන්නේ. අනිත් එක මං ඒ දේවල් මට රිග්‍රෙට්ස් කියලා තියෙන මට එකක් තියෙන ඔය ඩිෆෙන්ඩර් කේස් එකේදී හැසිරිච්ච විදිහ. මට අපරාධය ඒක දැන් ඒකට බෙද බෙද ළමයි ටිකක් සම්බන්ධයි. මාත් ඒ නඩුවේ ඉන්නවා. හැබැයි මම පුළුවන් තරම් උත්සාහ කරා මට යම් කිසි වැරදි දෙයක් වෙච්ච ගමන් මම නිවැරදි කියලා ඔප්පු කරන්න හදනවනේ. මං හරියට වැරද්ද ගන්නවා ඒක. මට කාලෙත් එක්ක ඒක මිනිස්සුම තේරුම් ගන්න යන්න දුන්නා. මං හදිස්සි වුණා ඒක අවස්ථාවකදී මම නිවැරදි කියන්න ඕන කමට මම ප්‍රෙස් එකක් තිබ්බා. ඒ කියන්නේ පොඩි වැඩි වයසක් නැහනේ අපිට ওই වගේ දෙයක් වෙලා නැහනේ. ඒ ප්‍රෙස් එක තිබ්බ එකෙන් මිනිස්සු තව හිතුවා මම වැරදි කියලා. ඒක නොකර ඉන්න තිබ්බා මට. ඒ කියන්නේ කාලෙට බාර දෙන්න තිබ්බා. ඕක විතරේ දැන් ඔයා ඔය සමහරට ඔය අහනවත් ඇත්තේ රංජන්ගේ හඬපටත් එක්ක වෙන්නේ සමහරට. ඒක ඔය කියන්නේ නැහැ. හැබැයි එහෙම නොවුණත් ඉතින් අර මිනිස්සු මාව අඳුර මට හිතෙනවා මගේ ජීවිතේ මට වෙච්ච හැමදේම මගේ ඇත්ත චරිතය පෙන්වන්න මට ලැබිච්ච අවස්ථාවක්. මම එක දවසකුත් ඔයාට ගිය සැරේ මේ ඉන්ටර්විව් එකේදීත් කිව්වා මට බොරුවක් හිත හිතනේ කරන්න ඕනේ මතක තියාගන්න ඕනේ. ඇත්ත චරිතය පෙන්වන තරමට හරි ලේසි වැඩ කටයුතු කරගෙන යන්න. මම ඒක මට ඒක මේ වෙච්ච සිදුවීම් හින්දමයි මං හිතාගත්තේ ඕන දෙයක් ඕන කෙනෙක්. ඒ කියන්නේ මම මගේ විදිහට මේකේ කට හොඳ නැහැ. මහා ජරා කටක් තියෙන්නේ. මම මෙයාට කැමති නැහැ. ඉතින් එක්කෙනෙක්ට එහෙම මාව තීරණය කරන්න පුළුවන්. තව එක්කෙනෙක්ට කැමරම් මං හරි ආසයි මෙයාගේ විදිහට. මම මෙයාත් එක්ක ඉන්නවා. කැමති අපිට හැමෝම කැමති වෙන්න හේතුවක් නැහැනේ. ඉතින් ඒ නිසා මම හිතනවා මේ මගේ විදිහ නිසා මට වෙච්ච වාසි වැඩි. අවාසි වලට වඩා වාසි වැඩි. ඉතින් මම දැනගන්නුනේ මගේ මේ තියෙන විදිහ. එකම දේ තියෙන්නේ මගේ එකම බලාපොරොත්තුව වැරදි දෙයකට ඔය මේ වංචා දෝෂණ වලට නම දාගත්තොත් මං ඉවරයි. මං හැම වෙලාවෙම මට හරි බයයි මං ඒ වැඩේට. ඒ වැඩේ නොකර ගත්තොත් මට අනික් චෝදනා මොනවත් ගෑනු කෙනෙක්ට දේශපාලනය කරනකොට වැඩියෙන් වෙන්නේ චරිත ඝාතන පිළිබඳ වෙන ඉන්නේ. ඒක මේ මට විතරක් නෙවෙයි ප්‍රසිද්ධ වෙ කෙනෙකුට වාටත් වෙනවා ඇති. ඒ කියන්නේ ඔයාගේ ඒකනේ ලේසිනේ අඳින විදිහට කතා කරන විදිහට ටිකක් මූණ පෙනුම තියෙනකොට ඊටත් වඩා වැඩි. ඉතින් ඒ නිසා ඒක මම එච්චර ගණන් ගන්න ඒනට ඉතින් ඕක තමයි මට එහෙම ලොකු රිග්‍රෙට්ස් නැහැ. මම කරපු හැමදේම අදවත ඒ කියන්නේ ගට් ෆීලිං එකට කරපු හැම එකම හරි ගිහින් තියෙනවා. ඒ හින්දා මම ඒක ගැන එච්චර මෙයා වෙන්නේ නැහැ. බොහොම ස්තුතියි. ඉතින් නිවාඩු දවසක අපි මේ කතා බහ යොදාගෙන ඇත්තරම මේ බොහොම සෑහෙන කාලෙකින් අපි ඉන්ටර්විව්ස් කරනවත් බොහොම අඩුයි. මේ දවස්වල කෙසේ වෙතත් සෑහෙන කාලෙකින් ගියපු හොඳ විවෘත දේශපාලනික සංවාදයක්. ඉතින් බොහොම ස්තුතියි. හරි, බොහොම ස්තුතියි.